සූදානම් වෙන්නේ. විපස්සනා භාවනාවේ විපස්සනාව පුරුදු කරන ආකාරය පිළිබඳව සාකච්ඡා කරන්න. දැන් මොකද්ද මේ විපස්සනා කියන්නේ? කොහොමද මේක පුරුදු කරන්නේ? මොකද්ද විපස්සනා භාවනාව? සෝතාපන්න භාවය දක්වා සෝතාපන්න මාර්ගය. නැත්නම් අපි එකට කියනවා ගෝත්‍රබු තත්වය, ගෝත්‍රබු ඥානය දක්වා මේ මේක ගෙනියන්නේ කොහොමද? මේක වඩන්නේ කොහොමද? මේක වර්ධනය කරන්නේ කොහොමද? අද වැඩසටහනට අලුතෙන් සම්බන්ධ වෙන අය අතුස්සන්න. මීට කලින් නොපැමිණ හොඳට ගෙලින් අතුස්සන්න. මොකෝ බය වෙන්න ඕනේ? හරි. අපි දැන් මීට කලින් වැඩසටහන් කීපයකදීම සාකච්ඡා කරන්න යෙදුනා මොකද්ද ශ්‍රෝතාපත්ති කියන්නේ? ඒ ශ්‍රෝතාපත්ති තත්වය මොන වගේ එකක්ද? ඒකට ගමන් කරන මාවත මොකක්ද කියන කරුණ අපි සාකච්ඡා කළා හුඟක් පියවරවල් ගණනාවක්. ඉතින් ඒ අලුතෙන් ආපු අය ඒ පොත් ටික සෝතාපන්න වීම කියන පොත් පෙළ කියවන්න ඕන. කියවල ඉවර වෙලා තමයි අද ඉඳන් ආයෙ දිගට යන්න ඕන. නැත්තම් පටලැවෙන ඔක්කොම ටික. මොකද දැන් මේ පියවරවල් මං හිතන්නේ කීයද? හතක්. හයක්. හයක් ඉවරයි. අද හත්වෙනි පියවර. හතක් ඉවරයි. අද අටවෙනි පියවර. එතකොට ඒ පියවරවල් හතේ සාකච්ඡා කරපු දේවල් පිළිබඳව හොඳ දැක්මක් තියෙන්න ඕනේ. පොත කියවල තියෙන්න ඕන. මොකද අපි පොත සමහරලාට ලියනකොට වැඩිපුරත් ඒවා පොතට එකතු කරනවා. මේක දේශනාවේ නැති ඒවා අමුතුවෙන් අන්තර්ග්‍රහණය කරනවා. ඒ නිසා ඒ පොත් පෙළ හොඳට කියවලා හිතේ තියාගෙන තමයි අද ඉඳලා අද අපි අලුතෙන් ආරම්භ කරන පියවර ගැන ටිකක් ගැඹුරව සාකච්ඡා කරන්න වෙන්නේ. දැන් මට කියන්න බලන්න ඒවා මොනවද තිබුණේ කියලා. ඔය කියපුවා කියපු පොත්වල මොනවද තිබුණේ? දැන් අපි මෙතෙක් කල් මේ මේ මේකෙදි මොනව ගැනද සාකච්ඡා කළේ? ඈ? ඔව් මං අහන්නේ මොනවද මේ පොඩි පොඩි උපමාතෘකායටද සාකච්ඡා කරා එක එක කරුණු. සෝතාපන්න බවට පත්වෙන ආර්ය ශ්‍රාවකෙක් මේ විදිය වෙන්න ඕනේ. මේ විදිය වෙන්න ඕනේ. මේ විදිය වෙන්න ඕනේ. මෙහෙම කරන්න ඕනේ. මෙහෙම හිතන්න ඕනේ. අන්න එහෙම හිතනකොට ඔය කියන ආර්ය චින්තනය පහළ වෙනවා. දැන් මේ අපි සාකච්ඡා කරන්නේ ආර්ය චින්තනය පහළ කරගන්න. මොකද ආර්ය චින්තනය කියන්නේ? ආර්ය චින්තනය රහතුන්ගේ චින්තනය. දැන් අපි මෙතෙක් කල් මේ ජීවිතේ මේ හැමෝම මමත් මේ හැමෝමත් අපි පුරුදු කළේ මොන චින්තනයද? අනාර්ය චින්තනය. අනාර්ය චින්තනය හරි බරයි. අනාර්ය චින්තනය හරි විඩාවක්. අනාර්ය චින්තනය තුළ තියෙන අසහනයක්, කිසිම සැනසෙල්ලක් නැහැ, මනස නිවෙන්නේ නැහැ. ඒ නිසා අපි මේ ලෝකේ මිනිස්සෙක් වශයෙන් ඕනම කෙනෙක් පහළ වුණාම, උප්පාද වුණාම ඒ මිනිස්සයා යමක් සොයමින් යනවා. එහෙම සොයනවාද නැද්ද? කොච්චර ජීවිතයේ භෞතික දේවල් සාක්ෂාත් වුණත් ඒ භෞතික දේවල් වලින් ඔබෙහි පවතිනා වූ දෙයක් සොයනවා. මිනිස්සු භෞතික දේවල් සොයන්නේ භෞතික දේවල් මිනිස්සුන්ට නොලැබී තියෙන තාක් පමණයි. එකඟ වෙනවද නැද්ද? ඒ භෞතික දේවල් ජීවිතයේ යම් යම් අවස්ථාවලදී අපේට ළඟා වෙනවා. වෙලා තියෙනවද නැද්ද? ඈ? ඒ භෞතික දේවල් ළඟා වෙලා ඉවරුනහම අපිට තේරෙනවා අපි ඒ සොයපු ශාන්තිය මේ භෞතික දේ ලැබීම තුල ඇත්තේ නැහැ කියලා. එතකොට අපිට ඒ භෞතික දේෙන් ඔබෙහි පවතින දෙයක් නැවත සොයන්න පටන් ගන්නවා. නමුත් අපිට ආර්ය චින්තනය ගැන කියා දෙන්න කෙනෙක් නොසිටියොත් අපි තවත් භෞතික දෙයක්ම සොයනවා. ඔන්න ඔතන තියෙන ප්‍රශ්නේ. තවත් දෙයක් සොයනවා. ඊට පස්සේ අපි මේ භෞතික දේ සොයලි වෙලා ඒකත් අවුරුදු 10ක් 15ක් වෙන්න පුළුවන්. අවුරුද්දක් දෙකක් කාලයකදී අපි ඒකත් සාක්ෂාත් කරනවා. එතකොට අපි එකෙන් తాවකාලික සතුටකුත්. හැබැයි අපිට භෞතික දේ සාක්ෂාත් වූ ක්ෂණෙහිම ඒ රැක ගැනීම පිළිබඳ අදහසකුත් පහළ වෙනවද නැද්ද? රැක ගැනීම පිළිබඳ අදහසක් පහළ වෙනවා. අන්න එතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අන්න එතන තමයි ප්‍රශ්නේ. භෞතික දේ එකතු වෙනවා. දැන් මෙතන වීදුරුවක් තියෙනවා, මෙතන මල් වට්ටියක් තියෙනවා, මෙතන වතුර තියෙනවා. මේ මේ දේවල් මෙතන තුනක් තියෙනවා. නමුත් මීට කලින් මේ දේවල් තුනක් මෙතන තිබුණේ නැහැ. මොකක්වත්ම නැති හිස් මේසයක් තිබුණේ. මෙතන හිස් මේසයක් තියෙනකොට මෙතන මට ආරක්ෂා කරන්න දේවල් තිබුණේ නැහැ. දැන් මෙතන කවුරු හරි ගෙනල්ලා තවත් මොකක් හරි එකක් මෙතනින් තියෙනවා. ඔය එකක් මෙතනින් තියන්නේ. මේකෙන් තවත් එකක් තියෙනවා. දැන් මෙතන තියෙන ගාන මොකක් වෙලාද? දැන් මෙතන තියෙන ගාන වැඩි වෙනවා.
දැන්තොට මම මේ තියෙන ගාන තියෙන ගාන වැඩි වෙනවා. වැඩි වුණාම මම මේකට යොදන්න ඕන අවධානය වැඩි වෙනවා. හැබැයි දැන් මම මෙතන දැන් 3 4 වුණානේ. දැන් මේ 3 4 වුණාම හිතට සතුටක් නැද්ද? මම ඕගොල්ලන්ගෙන් අහන්නේ. මේ ජීවිතේ ගැන අහන්නේ. හිතට සතුටක් තියෙන 3 4 වුණාම. හැබැයි ඒ වගේම අනිත් පැත්තට මොකද තියෙන්නේ? බරක් තියෙනවා. බරක් තියෙනවා. මොකද්ද බර? දැන් මේක 3 4 වුණා තමයි. දැන් මම මේ හතරම නැති වෙන්න මම ආරක්ෂා කරන්න ඕන. දැන් මං අහන්නේ ඒ ලැබුණාම තියෙන සතුට දැන් තියෙනවද කියලා. දැන් හතර පහ කරනවා අපි. හොඳට ජීවිතය ගැන තේරුම් ගන්න. මේ පොඩි උපමාවෙන් ආයි මං හිතන්නේ වෙන මොකක්වත් ඕනේ කියලා ඕටික මැති සෝතාපන්න වෙලා අවබෝධ වෙන්න. දැන් හතර පහ වුණා. දැන් මොකද වෙන ප්‍රශ්නේ? තවත් බරක්. භෞතික දේවල් ජීවිතේ එකතු වෙන්න ඇතිවන්නේ බරක්ම විතරයි. කිසි දවසක භෞතික දේවල් එකතු වීම තුලින් සහනයක් හම්බ වෙන්නේ නැහැ. මේ විදිහට භෞතික දේවල් දැන් මෙතන 5යි 1 2 3 4 5යි දැන් තව කවුරු එකක් ගැන තියෙනවා 6යි තව කවුරුට තියෙනවා 7යි ඕම මොම මේක උඩ යනවා. දැන් මේ උඩ යනකොට මට හිතෙනවා මේක දැන් උඩ ගියාම මොකද වෙන්නේ? මේක වැටේවි කියලා. ඊට පස්සේ මම මොකද කරන්නේ? මේක අල්ලගෙන ඉන්නවා. ඊට පස්සේ 8යි 9යි 10යි 11යි 12යි ඔහොමම තියාගෙන යනවා. ඊට පස්සේ මට බයක් එනවා. දැන් මම මෙතනින් විතරනේ අල්ලගෙන ඉන්නේ. උඩ ටික වැටේවි කියලා. ඊට පස්සේ මම මොකද කරන්නේ? වෙන කිසිවක් කරන්නේ නැතුව උඩ බලාගෙන ඉන්නවා. මේ කියන දේ තේරුම් ගන්න. ඇයි මං උඩ බලාගෙන ඉන්නේ? මේක කොයි වෙලේ මම මෙතනින් කවුරු හරි ගියොත් මොකද්ද කියන්නේ? ළම මෙතෙන්ට වෙලා ඉන්නේ මේක වැටුනොත් මං කියන්නම් ටක් ගාලා මේ ටික අල්ලගන්න නැත්නම් මම පිරිකර ටික කුඩු වෙවි කියලා මම කියනවා. මං ඔයගොල්ලෝ විමසන්නේ මම ඥානවන්තයෙක්ද අඥානෙක්ද කියලා. මම අඥානෙක්. මම කවදාකවත් රකින්න බැරි දෙයක් රකින්න දඟලනවා. ආරක්ෂා කරන්න බැරි දෙයක් ආරක්ෂා කරන්න දඟලනවා. එකතු කළා ලං කළා තියාගන්න බැරි දෙයක් ලං කළා තියන්න දඟලනවා. ඊට පස්සේ මම මේවා ආරක්ෂාව බලාපොරොත්තු වෙනවා. පිරිසිදු බව බලාපොරොත්තු වෙනවා නේද? දැන් හිතනවා මේක මේ සිවුර අපිරිසිදු නොවේවා. මේ සිවුර අපිරිසිදු නොවේවා කියලා මං හිතනවා. ඊට පස්සේ මම මේක මෙහෙම හංගගෙන ඉන්නවා. මේක සොරකම් නොකරත්වා. එතකොට කවුරු හරි සොරෙක් ආවොත් ඒ සොරා මේ සිවුර ගන්න එනවයි කියලා හිතලා මම මේක මෙහෙම හංග ගන්නවා. හැබැයි මගේ හංග ගැනීම මොඩයි. මක්නිසාද? මා හංග ගත්තේ ඉදිරියෙන් එන සොරෙකුට මිසක් පිටුපසෙන් එන සොරෙකුට නෙවෙයි. මං කියනව තේරෙනවද? මං ඉදිරියෙන් එන සොරෙකුට විරුද්ධව මේක සැඟවුවා. හැබැයි මට ඥානයක් තිබුණ නැහැ පිටුපසෙන්ුත් සොරෙක් මම අහන්නේ ඇයි පිටුපසෙන් සොරෙක් ඒවිය කියා මට ඥානෙ නැති වුණේ කියන. දැන් මම දැක්ක මේක උදුර ගන්න කවුරු හරි කෙනෙක් මෙතනින් නැගිටලා එනවා. එතකොට මං කරන්නේ වහාම මේක මෙහෙම පිටිපස්සෙන් හංග ගන්නවා. හැබැයි මට ඒ වෙලේ ඥානයක් පහළ වෙන්නේ නැහැ. මේක ඉස්සරහින් එනෝ වගේම තවත් කෙනෙක් මං අහන්නේ එහෙම වෙන්නේ එහෙම පහළ වුණේ නැත්තේ ඇයි කියලා. ඈ මං අහන්නේ උත්තර දෙ. නැ මේක ආරක්ෂා කරන්න ඕනේ කියලා මගේ සිත අර සිවුරටම කිඳා බස්සවලා ඒ සිවුරම තමයි දැන් මගේ මනසේ තැම්පත් කරගෙන තියෙන්නේ. එතකොට මං සියලු දේ අත්හැරලා සිවුර ආරක්ෂා කරන්න ඕනේ කියන අදහස හිතට අරගෙන. එතකොට හොරෙක් මේ සිවුර ගන්න එළවගෙන එනකොට මම ඒ හොරා මේ පැත්තෙන් එනවා කියලා හිතලා හංගනවා. නමුත් ඇත්තටම සොරු දෙන්නේ දෙපැත්තෙන් ඇවිල්ලා. ඒ කියන්නේ මට වඩා සොරු ඥානවන්තයි. ඒ කියන්නේ මගේ අඩුවක් ඒ සොරා දැනගෙන තියෙනවා. දැන් මං අහන්නේ ඔබට වඩා ඔබ ළඟ සිටින සොරා ඥානවන්තනා ඔබට වඩා ඔබ ළඟ සිටින මාරයා කොච්චර තීක්ෂණද කියලා මං අහනවා. තේරෙනවද? සොරා ඥානවන්තයි. මොකද ඒ සොරාකව මං ඉස්සරහින් යන්න ඔබ පිටිපස්සෙන් ඇවිල්ලා සිවුර උදුරගෙන ඵලයන් කියලා උදුරගෙන ගියා. ඊට පස්සේ මං උදුරගෙන ගියාම මම මොකද කරන්නේ? ඒකට හඬා වැටුණා. ඉල්ලුවා. මම මේ ඔයගොල්ලන්ගේ ජීවිතය ගැන කියන්නේ. කෑ ගැහුවා. පොළොවේ හැපුණා. හැබැයි හම්බ වුණේ නැහැ. දැන් බලන්න මේ භෞතික දේවල් මේ ගොඩ වැඩි වෙනකොට
එකතු කරන්න ඕන දේවල් වැඩි වෙනකොට රැකබලා ගන්න ඕන ඒවා වැඩි වෙනකොට මිනිසුන් ඇතිවන්නේ අසහනයක්. මිනිසුන් ඇතිවන්නේ විඩාවක්, බරක්. අන්න ඒක තමයි අරිය පරිසන සූත්‍රයේ තියෙන්නේ. මේ මිනිස්සු මේ ලෙඩ වෙනේම හොයනවා. මොනවද ලෙඩ වෙනේම කියලා කියන්නේ? මේ මල ලස්සනයි, සුන්දරයි, රමණීයයි. කවියෝ කවි 100ක්, ගීත රචකයෝ ගීත 100ක් මේ මලක් ගැන ලියાવી තව පැයක් ඇතුළත. හැබැයි තව පැය දෙක තුනකින් කවියෝ කවි ලියන්නෙත් නැහැ මල් ගැන, සින්දුකාරයෝ සින්දු ලියන්නෙත් නැහැ. මක් නිසාද? මල මිලින වී ඇත. එතකොට ලියන්න වෙන්නේ තේර හෝ තේරී ගීතයක් පමණයි. එතනින් එහා එකක් කාටවත් මේක ගැන ආය ලියන්න බෑ. බලන්න මේ ජීවිතේ හරි අමුතු, හරි අමුතුයි. බොහොම කෙටි වෙලාවක් හැම දෙයක්ම පවතිනවා. හැබැයි මේ ලෝකේ ජීවත් වෙන මිනිසුන්ට මේ කෙටි වෙලාවක් පවතිනවා කියන එක සිතට වැදිලා තාම නැහැ. ඒ සිතට වැදිලා නැත්තේ දිගු වෙලාවක් පවතින එකක් ගැන තේරෙන්නේ නැති නිසා. මං අහන්නේ දිගු වෙලාවක් පවතින දේ කුමක්ද කියලා. දැන් ඔයගොල්ලෝ හැමෝම දැන් මේක කෙටි වෙලාවක් පවතිනවා. හැබැයි මේක හැමෝම රස විඳිනවා. මේක සුන්දරයි කියලා දකින්න කමක් නැහැ, සුන්දරයි කියලා දකින්න. දැන් මං අහන්නේ බුද්ධ ශ්‍රාවකෙක් බුදුන් වහන්සේගේ ඒ ඥාන මාර්ගය පිළිබඳව හරියටම ප්‍රත්‍යක්ෂ කරපු ආර්ය ශ්‍රාවකෙක් මෙහි සුන්දරත්වය දකීද කියා? ආ? සුන්දරත්වය දකින්න. රමණීයානි අරඤ්ඤානි යත්තන රමති ජනෝ විතරාගා රමිස්සන්ති නතේ කාම ගවේසිනෝ. වනන්තරයේ හරිම රමණීයයි. කාටද? පංචකාමයන්ගෙන් සිත නිදහස් වුණාම පංචකාමයන්ගෙන් තොරවෙච්ච සෞන්දර්යාත්මක බවක් මේක තුළ අන්තර්ගත වෙලා තියෙනවා. මිනිස්සු පංචකාමයන්ගෙන් යුක්තව මෙහි සෞන්දර්ය විඳින්න ගියහම මම කියන්නේ මිනිස්සුන්ට පේන එක පැත්තයි. මොකද්ද පේන එක පැත්ත? ලස්සන විතරයි. දැන් ඕගොල්ලෝ මෙතෙක් කලක් ලෝකේ ගීතයක් අහලා තියෙනවද, කවියක් අහලා තියෙනවද? මලක් මිලින වීම, මිය යාම පිළිබඳව කවියෙක් ලියපු. මං අහන්නේ තේරෙනවද? මලක් පරවීම පිළිබඳ කවියෙක් සින්දුවක් ලියපු එක. හැම කවියෙක්ම ලියන්නේ මොන වෙනවා කියලා? ඈ, සුන්දරත්වය ගැන විතරයි. ඒ කියන්නේ ඒගොල්ලෝ බුද්ධ භාෂිතය දන්නේ නැත. රමණීයානි අරඤ්ඤානි යත්තන රමති ජනෝ වීතරාගා රමිස්සන්ති. වීතරාගයෙන් තමයි රමණය කරන්නේ මේක. දැන් මං අහන්නේ මොකද්ද මේ වීතරාගයෙන් රමණය කියා? කෙලෙස් නැති අය මේ විඳින විදිය මම ප්‍රශ්න කරන්නේ. මං හැමෝටම කියනවා තේරගාතාවක්, මේක මේ අම්බපාලී තේරී ගාතාව. මේක තියෙන අංගුත්කුද්දක නිකායේ තේරී ගාතා පාලියේ වීසත නිපාතේ. අන්න ඒකේ තියෙනවා මේ කියන කතන්දරේ. මෙහෙම කියනවා. පෙර දවසක මගේ කෙස් අග්බමරුවන් විය, එහෙත් අද එය හනවැහැරියක්සේ සුදු වී ඇත. දැක්කද? දැක්කද සෞන්දර්යය කියන විදිය? දැන් සින්දුකාරයෙක් කවිකාරයෙක් ලිව්වනම් ලියන්නේ මොකක් විතරද? රග්බමරුවන් විය. අරක ලියන්නේ. හැබැයි අපි ඥාන මාර්ගයේ ගමන් කරන අය බුදුන් වහන්සේ දේශනා කරපු ආර්ය මාර්ගයට පත්වෙච්ච දෙකම දකිනවා. පෙර දවසක අග්බමරු වන් විය කෙස්, එහෙත් අද එය හනවැහැරියක් සේ සුදු වී ඇත. පෙර දවසක මගේ පියයුරු හංසයන් බඳු විය, එහෙත් අද එය කඩා වැටී ඇත. මුළු ඔය අම්බපාලී තේරී ගාතාව කියවනකොට ඕනම කෙනෙකුට තමන්ගේ ජීවිතය ගැන ලස්සන අදහසක්, සෞන්දර්යාත්මකයි. මං එතකොට අහන්නේ මේ අමා මේ නිවන් මගට පත්වෙච්ච අය තුළ සෞන්දර්යාත්මක බව නැද්ද කියලා. තියෙනවා. හැබැයි හරි අමුතුයි ඒක. මේ කියන එක තේරෙන්නේ නැද්ද? හරිම අමුතුයි. ඒ සෞන්දර්යාත්මක බව තුළ කාමය නැහැ. එච්චරයි වෙනස. ඒගොල්ලෝ එක විඳිනවද නැද්ද? ඒගොල්ලෝ ලස්සනට විඳිනවා. දැන් ඕගොල්ලොන්ට මේ මල පෙන්නලි වෙලා මේ මලේ කෙමියක් තියෙනවා, රේණු තියෙනවා, මේ මලේ පෙති තියෙනවා. දැන් මම මේක විඳිනවා. හැබැයි මම දන්නවා මෙතන ඉන්න කාටවත් මම විඳින තරම් මේක විඳින්න බෑ කියලා. මම ඒක දන්නවා. හැබැයි මම විඳිනවා. හැබැයි මම මේක විඳාට විඳීමක් ලෙස විතරක් මම දකිනවා. මොන මම මේ
කියන ක්‍රමය අල්ලගන්න කොහොම හරි අමාරුයි මේ කියන එක ටික. අල්ලගත්තොත් හැබැයි සතුට පවතින සදහටම. ඊට පස්සේ මම දන්නවා මේක තව ටිකකින් මම කියන විදිහට පවතින්නේ නැහැ. මේක මේ මේ කෙමිය හරි ලස්සනයි, හරි సౌందర్యාත්මකයි, හරිම රමණීයයි, ආකර්ෂණීයයි, සෝබාදහමේ අපූර්ව නිර්මාණයක්. හැබැයි මම කියන විදිහට පවතින්නේ නැහැ. මේ කීයක තේරෙනවද? මම කියන විදිහට පවතින්නේ නැහැ. මම කියන විදිහට පවතින්නේ නැති නිසා මේ මල් රේණු කෙරෙහි මා බැඳිය යුතුද නොබැඳිය යුතුද ප්‍රශ්න කරමි. නොබැඳිය යුතුය. මේ මල් රේණු ප්‍රාර්ථනා කළ යුතුද යසමි? ප්‍රාර්ථනා නොකළ යුතුය. මේ මල් රේණු නැවත නැවත අපේක්ෂා කළ යුතුද යසමි? නොකළ යුතුය. ඒත් මං ඔයගොල්ලන්ගෙන් අහන්නේ මේක ඇත්තටම සුන්දර නැද්ද කියලා. ඈ? సౌందర్యාත්මක නැද්ද කියලා. දැන් ඔයගොල්ලෝ సౌందర్యාත්මයි කියලා ඔව් කිව්වනේ. ඔව් කිව්වම ඔයගොල්ලන්ගේ සසර පුරුද්දක් තියෙනවා. මේක හොඳට අහගන්න මේ සසර පුරුද්ද. ඔව් කියනකොටම මේ මලේ මේ මලත් මේ මල් කැමියත් මේ මේ පෙතිත් ඔයගොල්ලන්ගේ මනසට තදින් කිඳා බසිනවා. ඔව්ද නැද්ද? මනසට කිඳා බසිනවා. එහෙම වෙච්ච අතුස්ස මේ රූපේ මනසේ තදින් තැම්පත් වෙනවා. එහෙම අතුස්ස මේ සසර පෙන්වන්න උත්සාහ කරන තැම්පත් වෙනවා. දැන් මොහොතකට කල්පනා කරන්න. මනසට අර දැකපු දර්ශනය, මේ ඇසින් දැකපු දර්ශනය සිතින් විඳලා, ඒ විඳපු විඳීම තදින් ගිහිල්ලා මනස ඇතුලේ තැම්පත් කරගත්තා. තැම්පත් කරගත්තු ගම මනස කියනවා ඒ මල ලස්සනයි, තවත් ඒ වගේ මලක් තියෙද කියලා බලන්න කියලා. දැන් මං අහන්නේ එලෙස සිතන්නාට සසරක් ඇද්ද නැද්ද කියලා. සසරක් පවති. අන්න සසර. එච්චරයි සසර. ඊට පස්සේ දැන් මම මේ මල විඳා, මේක හරිම ලස්සනයි, හරිම රමණීයයි. මම මෙතනින් එහා කිසිවක් ගැන කල්පනා කළේ නැහැ. හැබැයි මෙතන ඉන්න කෙනෙක් ඇවිල්ලා මගෙන් මම එහෙම කියනෝනේ ඈ, එහෙම කියනකොට කොනෝ කියනවද මන් දන්නේ, කෝ අපි ගිහිල්ලා බලමු රමණීයද කියලා. ආ ලස්සන තමයි. ඊට පස්සේ යා මෙතෙන්ට හැගහනවා. මෙතෙන්ට හැගහලා කල්පනා කරනෝ මෙයාගේ අතේ තිබිච්ච එකට වඩා ලස්සන එකක් මෙතන ඇතිද දන්නේ. ඊට පස්සේ අර මෙයා මේක මල වින්දානේ, సౌందర్యාත්මකයිනේ, මේක රමණීයයිනේ, ඒක මතකේ තැම්පත් කරගෙන ඒක පොඩ්ඩක් අමතක කරනවා. ඒක යටපත් කරනවා. ඒක යටපත් කළා තවත් එකක්. දැන් තව මලක් දිහා බලනවා. හොඳට මේ කියන එක තේරුම් ගන්න. දැන් මේ දෙකෙන් ලස්සන මොකද්ද? මේකද මේකද? ඈ? දෙකම ලස්සන ඇතුස්ස. මහා පුදුම වැඩක් නේ ඒක. දෙකම ලස්සන වෙන්න පුළුවන්ද මං අහන්නේ. මම සංසන්දනාත්මක වහන දෙන්න උත්තර දෙන්න. හැබැයි මේ දෙක දිහා බැලුවම කෙනෙකුට මගේ දකුණු අත මේ මේ නිරාවරණය වෙලා තියෙන පැත්තේ මල ලස්සනයි කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. කොහෙම හිතන ඇතුස්ස? මේ මේ මල අතුස්ස. කෙනෙකුට හිතෙන්න පුළුවන් මගේ වම් අතේ තියෙන මල තමයි సౌందర్యාත්මක කියලා. එහෙම හිතන ඇතුස්ස. අතුස්ස. දැන් අත නූස්ස ඉන්න අය මොකක් ගැනද අදහස තියෙන්නේ? මේ මේ ගමන යන්න බෑ. හොර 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 මේ හොරට හිතන මිනිස්සු ඉන්නෝනේ. එහෙම යන්න බෑ මේක. මොකක්ද ඇහුවේ? උත්තර දෙන්න ඕන. හදවත ඇතුලේ තියෙන උත්තරේ කෙලින්ම නොසඟවා කියන්න ඕන. මං කියන එක තේරෙනවද? ඔගොල්ලෝ හරි කපටි මිනිස්සු. පොඩි ළමෙක් වගේ වෙන්න. පොඩි ලදරු පාසලකට ගිහිල්ලා මං ওই ප්‍රශ්නේ අහුවා නම් ඒ ළමයි සියලු දෙනාම දෙපැත්තකට බෙදිලා කියනවා, කට්ටියක් කියනවා මේ මල ලස්සනයි, කට්ටියක් කියනවා දැන් ඇත්තට මම බණ කියන්න ඕනේ කාටදයි කියලා මං අහනවා. ලදරුවන් වැනි සිත් ඇති මිනිසුන්ට මිසක් ජේතවනාරාමෙට ගල් ගහලා දේවදත්තකින් බණ අහපු මිනිස්සුන්ට බණ කියලා වැඩක් නැහැ. කට්ට සූර වෙත්‍ර පිත්තල කෛරාටික අණ්ඩපාලයන්ට නිවන මඟ කියලා වැඩක් නැහැ. නිවන් මඟ කියන්න ඕන සිත පිරිසුදු කරගත්තු. සිත පිරිසුදු වෙලා සත්‍යයේ පණිවිඩය නැසීම නිසා සසර ගැන වේදනාවෙන් ගැලවෙන්න බැරුව ඉන්න අයට පමණයි. වෙන කිසි කෙනෙකුට නිවන් මඟ කිව්වට
ඉතින් ඕක මම නෙමෙයි ඕක ගෞතම බුදුහාමුදුරුවෝ ඕකම තමයි කළේ බුදු වෙච්ච ගමන් සත්සති කියලා ඉවරනකොට මොකද තීරණය කළේ මේ තේරිච්ච දහම හරි අමාරුයි මේක මේ ලෝකෙ ඉන්න මිනිස්සුන්ට කියන්න ගියොත් මම විඩාවට පත් වෙන එකක්මයි වෙන්නේ මේක මේ ලෝකෙ ඉන්න මිනිස්සු තේරුම් ගන්න නැහැ ඉන්සනිකා ඉන්නවා ඕම ඉන්නකොට ටික වෙලාවක් ඉන්නකොට උන්වහන්සේ නැවත මනුස්ස ලෝකයේ පිළිබඳ ආවර්ජනය කළ බැලුවාම තමයි උන්වහන්සේ දැක්කේ මොකක් වගේද නෑ මේක නෙළුම් විලක් වගේ මේකේ ඉන්න පොඩි පොට්ටුත් තියෙනවා උඩට ආපුවවත් තියෙනවා පිපෙන්න ඔන්න මෙන්න තියෙන ඒවා තියෙනවා හැබැයි හිරු රස නැති නිසා අන්නේ ඇයට තමයි බුදුරු වඩින එළියට නිවන් මඟ කියන්න ඕනේ ඒ වගේ ඇයට පමණ අර මේ මඩ ඇතුලේ ගිලිච්ච පොට්ටු වල නිවනක් ගැන කියලා හදවත විවෘත කරගත්තු නිවන අසන්න කැමති මිනිස්සුන්ට නිවන කියන්න ඕන. එහෙම නැති අයට නිවන කිව්වොත් කවදාකවත් ඒගොල්ලෝ මේක දේශනාව අහලා සතුට වෙනව මිසක් නිවන් අවබෝධ කරන්නේ නැහැ. දේශනාව අහලා සතුට වෙනව මිසක් නිවන් අවබෝධ කරන්නේ නැහැ. දේශනාව අහලා සතුට වෙනව මිසක් නිවන් අවබෝධ කරන්නේ නැහැ. මතක තියාගන්න. දේශනාව අහලා සතුට වෙනව අවබෝධ කරන්නේ නැහැ. දැන් මං අහන්නේ මේ මලද ලස්සන කියලා. දෙකම ලස්සනයි අතුස්ස. මේක අස් ලස්සනයි අතුස්ස මේක ලස්සනයි අතුස්ස දැන් අත නොසපුව අතුස්ස මක්නිසාදයි කියා අසමි එච්චර ලස්සන නෑ ඒ කියන්නේ මීට වඩා ලස්සන මලක් දැකලා ඇති බව පෙනේ ඈ දැන් මං අහන ඊළඟ ප්‍රශ්නය ඔබ තෘප්තිමත් කිරීමට හැකියාව ඇද්දයි නැද්දයි අසමි ඈ නොමෙත ඒ තෘප්තිමත් කිරීමට හැකියාවක් නැතිකමම ඔබේ සසර බව දැනගත යුතුය මං කියන්නේ තේරෙනවද ඈ ඒකම තමයි ඔබගේ සංසාරය තෘප්තිමත් වෙන්නේ තෘප්තිමත් වෙන්නේ දැන් මේ මල් දෙකෙන් මගෙන් ඇහුවොත් ලස්සර මොකද්ද කියලා දැන් ඔන්න මං උත්තරයක් දුන්න ගමන් කියන අපරාධය අපිට ඒ උත්තරය දෙන්න බැරි වුණානේ. ඉතින් මම අහන්නේ මම දෙන උත්තරේ ඔහෙලා බලාපොරොත්තු වෙ සිටියේ මොකටද? මොකටද ඒකට මෙකතු වෙන්න ඕනේ කියලා සිටියේ. එහෙම වෙන්න යන්න එපා. මේක ලස්සනයි මට. ඒකෙන් මං කියන අදහස් කරන්නේ මේ මිනිස්සු මේ ලස්සන කියන එක මිනිස්සු ගොඩනගාගත්ත සංකල්පයක්. සාපේක්ෂකයි. දැන් ඔන්න අර අපි මේ දීපු උත්තරෙත් බලනවා. දැන් මම මේ මල් දෙක බලනවා මමත් ජීවිතේ මීට වඩා ලස්සන නෙළුම් මල් දැකලා තියෙනවා හැබැයි මම මෙතෙන්දී ඒවා මතක් කරන්න යන්නේ ඇයි මතක් කරන්නේ නැත්තේ ඈ දැන් කතා කරන්න මාත් එක්ක නෑ දුක ඇති වෙනවා දුක ඇති වෙනවා ඇයි දුක ඇති වෙන්නේ මෙතන නෑනේ එකක් දැන් අපි දැකපු ඔක්කොම අතීතයේද වර්තමානයේද අනාගතයේද දැන් ඔබට තේරෙනවාද වර්තමානයේ තුල ප්‍රශ්නයක් ඇසු විට වර්තමානයේ සාපේක්ෂක දේශ බලා උත්තර නොදී අතීතයේ සාපේක්ෂක සොයන්න ගමන් කිරීමම කුමක්ද සසරයි සසරයි දැන් පැහැදිලිනේ දැන් එයාට විතරක් නෙමෙයි ඒක වළංගු වෙන්නේ මේ සියලු දෙනාට මේක වළංගුයි ලස්සනේම තියේ කියලා හිතාගෙන හිතන එකත් වැරද්දක්. එතකොට ලස්සනේම තියේ කියලා හිතාගෙන හිතපු ගමන් මොකද්ද වෙන්නේ? ඒව සොයාගෙන ගවේෂණය කරන්න පටන් ගන්නවා. ඒව ගවේෂණය කරන්න පටන් ගත්තාම ඉවරයක් හරි බරක්. කිසිම දැනෙන්නේ විඩාවක්, සහනයකින් තොර වෙච්ච. දැනෙන්නේ අසහනයක්. ඒ අසහනය නිසා මිනිස්සු තොරච්ච තෝන්චයක් නැතුව, ඉවරයක් නැතුව අයාලේ දුවනවා. ලස්සනේව සොය සොය දුවනවා. මම කියන්නේ හැමතිස්සෙම වර්තමාණයටපත් වෙන්න කියලා. වර්තමානය තුළ පමණක් සංසන්දක බලන්න කියා මේ වර්තමානය තුළ විතරක් බලන්න. අපි අතීතයේ දැකපු මල් මතක් කරන්න යන්න එපා. ඒවා ඔක්කොම දැකලා කියලා අහලා ඔය කාලා ඉවරයි ඒවා. දැන් තියෙන්නේ මේ මල් දෙක. දැන් අපි මේ දෙස බලා නිගමන කරනවා. දැන් මේ වර්තමානය තුළ ඇති මල් දෙස දෙක දෙස බලා එකක් ලස්සන එකක් ඇතේ කියා නිගමනය කරන්නාට දුකක් ඇද්ද නැද්ද? නැහැ. සාපේක්ෂකව නැහැ. අතීතයේ දෙස බලන්නාට වඩා වර්තමානයේ දෙස බලාගෙන නිගමන කරන්නාට ජීවිතයේ කිසිම දුකක් නැහැ. දැන් ඔන්න අපි කල්පනා කරනවා මේ දෙකෙන් මේක ලස්සනයි. මේක ලස්සන නිසා ඔබේ සිත් ගන්නේ ඔබ ලස්සනයි කියුව එකද කැතයි කියුව එකද? ඈ
වැඩි දෙනෙක් ලස්සනයි කිව්වේ මේ මලද මේ මලද මේ මලනේ. දැන් අතුත් මාරු වුණා. මේ මලනේ ලස්සනයි, අත උස්සන් මේ මල ලස්සනයි කියපුවා. දැන් මෙන්න. දැන් මං අහන්නේ සිතට දැනුනේ මොකක්ද කියලා. දැන් පැහැදිලිනේ. දැන් ඕගොල්ලන්ගේ සිතට වේදනාවක් දැනුනේ ඇයි කියලා මං අහන්නේ. හරියට උත්තර දෙන්න. සිතට වේදනාවක් දැනුනේ ඇයි? ලස්සනයි කිය තමුන් ලස්සනයි කියලා හිතපු මල කඩපු නිසා. දැන් සමහර කට්ටියක් කිව්වනේ මේ මල ලස්සනයි කියලා. දැන් ඒ අයගේ හිතට ඔය වෙලා දැනුනේ මොකද්ද? මට උත්තර දෙන්න. දැන් ඒගොල්ලන්ගේ හිතට දැනුනේ මොකද්ද? සතුට. හරිනේ, අන්න අරක කඩලා දැම්මා. අරක තියාගත්තා. මලක් මං කඩනකොට සක කට්ටියගේ සිතට දුකක් ඇති වෙනවා. අනිත් කට්ටියගේ සිතට. දැන් මං අහන ප්‍රශ්නය, මේ දුක හෝ සතුට ඇති වුනේ මල කඩපු නිසාද යසමි? නෑ. මල පිළිබඳව ඔබ අදහ ඇති කරගත්ත අදහස නිසා අය දුක හෝ සතුට ඇති වුනේ. දර මේ කියනේ වහගෙන ඉන්න. මේ බොහොම පොඩි උපමාවකින් මහා ගැඹුරු ධර්මයක් කියා දෙන්න හදන. මල පිළිබඳව අදහසක් තියාගත්තා. ඒ අදහස බිඳ වැටුණා. ඒ නිසා දුක ඇති වුණා. දැන් ඔන්න මේක ලස්සනයි කියපු අතුස්සන්. මේක කඩලා දැම්ම. දැන් ඇති වුණේ කුමක්ද? දැන් ඇති වුණේ කුමක්ද සිතට? දුකක්. දැන් ওই මල් දෙකම කැඩුවේ කවුද? මම. මට ඒ දෙක පිළිබඳ කිසිම අදහසක් නැත. මං එන්නේ දි තේරෙනවද? මට ඒ දෙකම කඩලා දැම්මට මට කිසි අදහසක් නැහැ. බඩගාන ළමයෙකුට, ධනගාන ළමයෙකුට මලක් දීන් දුන්නා, මේ ළමයා කරන්නේ මොකද්ද? පොඩි කල්ල කඩලා දානවා. ඊට පස්සේ අපි එළවෙන් අහනවා, මේ ඒ මලෙක් කොහෙ තරහද? මොකක් කියයිද? නෑ. යහළුද? එහෙමත් නෑ. දැන් ඒ බලන්න මේ උපමාවෙන්, මේ මල් දෙක කඩනකොට පොඩි හරි හිතට හොඳට, දැන් මේ හිත දිහා හොඳට සිහියෙන් බලන්න ඕන. එතකොට තමයි මේව පේන්න පටන් ගන්න. දැන් මොකද මේ වෙනකොට තමන් සිත පිළිබඳව ගැඹුරු දැක්මකට ඇවිල්ලා හොඳට සිත පේනවා. සිතුවිලි එනකොට ඒ නේව පේනවා. සිතුවිලි හොඳ පේනවා, නරක පේනවා. දැන් මේ දෙක කඩනකොට පොඩි හරි සිතට දුකක්, කනගාටුවක්, තරහක් කුඩාවට හෝ ඇති වුණා නම් අතුස්ස. පොඩ්ඩියට හරි ඇති වුණා. ඇත්ත කියන්න ඕන. බෙල්ල කැපුවත් මැරුවත් ඇත්ත කියන්න ඕන. ආන්න. දැන් ඒක ඇති වුණා. ඒ දෙක කඩනකොට පොඩි, මොකද ඒ දෙක කඩන්න කලින් මං ඒ දෙක පිළිබඳ ලොකු වර්ණනාවක් කළා. මේගොල්ලෝ දන්නේම නැතුව මේගොල්ලන්ගේ සිත පැහැරගත්තා වචනවලින්. මං කියන එක තේරෙනවද? මං හරි කපටි. මං මායාවක් දන්නවා. මිනිස්සුගේ සිත් පැහැර ගන්නවා. ඒ සිත් පැහැර ගන්න කෙනා හරිම හරි භයානකයි. එයාට අහු වුණොත් කවදාකවත් කවදාකවත් ගැලවෙන්න බෑ. ඒ තමයි සත්‍ය දන්න සියල්ලෝම මායාවක් දන්නවා. ඒ මායාවෙන් ඕ මිනිසුන්ගේ සිත් පැහැර ගන්නවා. කොහොමද පැහැර ගන්නේ? මිනිසුන්ට ලෝකයේ යථාර්ථය ගැන කියලා. මිනිසුන්ට ලෝකයේ යථාර්ථය කිව්වහම මිනිස්සු සියල්ල අත්හැර දාලා යථාර්ථයේ පසුපස ගමන් කරනවා. බුදුහාමුදුරන්ටත් ඕක කිව්වා. හැමෝටම ඕක ලෝකේ පහළන සත්‍ය කියන සියල්ලෝටම කරන චෝදනාවක්. ඒක හරි. එතකොට බුදුහාමුදුර කිව්වේ මොකද? ඔව් මම මායාවක් දන්නවා. හැබැයි මං දන්න මායාවට අහු වුණොත් කවුරු හරි එයාගේ දුක අන්න මන් දන්න මායාවට ඔබ අහු නොතින් ඔබේ දුක නැති වෙනවා. දැන් මේ දෙක පිළිබඳ කුඩා හෝ දුකක් ඇති වුණා මේ කඩලා දානකොට. ඒ දුක ඇති වෙච්ච එක හොඳට නිරීක්ෂණය කරන්න තමුන්ගේ ළඟ. ඒ දුක ඇති වෙච්ච එක හොඳද නරකද? හොඳයි. එතකොට තේරෙනවා ඔය දැන්
දෙවෙනි මල පොඩි කරයි කියලානේ හිතුවේ. දැන් පළවෙනි මල පොඩි කරාම ඇති උනේ මොකද්ද එතකොට? නෑ නෑ දෙවෙනි මල පොඩි කරයි කියලානේ හිතාගෙන හිටියේ. පොඩි කලේ පළවෙනි මරණේ දැන් ඇති වෙන්නේ මොකද්ද? සතුට. අන්න දෙවෙනි මල අපි හිතුවේ අරක පොඩි කරයි කියලා. අන්න පොඩි කලේ අරක. මේ සියල්ල සාපේක්ෂක බව කියමි. මේ සියල්ල තුළ ගත යුතු කිසිවක් නැති බව කියමි. ඒ අවස්ථානුකූලව අපි හදාගත්ත රාමු මේ සියල්ල. හොඳට මම මේ කියන එක කල්පනා කරන්න. දැන් මේ මල් දෙක පොඩි කරනකොට පොඩි හරි හිතට දුකක්, ශෝකයක්, කනගාටුවක්, අසහනයක්, විඩාවක් ඇති වුණා නම් ඒක ඔබ පුරුදු නොකළ මේ වචන හොඳට මතක තියාගන්න. සසරට බැඳිච්ච, සසරේ දිගට ගමන් කරන සිතම බව මතක තබා ගත යුතුය. පැහැදිලිද? ඒ ඇතිවෙන දුක, ඒ ඇතිවෙන ශෝකය, ඒ ඇතිවෙන කනගාටුව, ඒ ඇතිවෙන තරහා, වෛරය, කෝපය ඔබේ සසර පැවැත්ම බව තරයේ මතක තබා ගත යුතුය. දැන් ඔබට ඔබේ සසර ගැන මොකක්ද ඇතිවන්නේ? පැවැත්මක් ඇති බව දැනේද? පැවැත්මක් නැති බව දැනේද යසමි? ඈ? පැවැත්මක් ඇති බව දැනේ. පැවැත්මක් ඇති බව දැනෙන විට විඩාවක් ඇද්දයි නැද්දයි යසමි? විඩාවක් ඇත. දැන් ඒ පැවැත්ම ඇති බව දැනිච්චක හොඳද නරකදයි ප්‍රශ්න කරමි. හොඳයි. එහි ඇති හොඳ කුමක්දයි යසමි? විඩාවක් ඇති බව දැනීමම එහි ඇති හොඳයි. විඩාවක් ඇත් නැත්නම් මේ විඩාවක් තියෙන බව අපිට තේරෙන්නේ. දැන් මේ සිද්ධි ටික කළාම අපිට තේරුණා මේ අපේ මේ හිතේ ප්‍රශ්න ඔක්කොම. මේ හිතේ ප්‍රශ්න. මේ මල් දෙක කරේ අපි ඇති කරගත්තු ආකල්ප නිසා මේ සියල්ල ඇති උනේ. එහෙනම් මේ සත්වයා සසරට හිර කරවලා තියෙන්නේ මොනවද? ඔහු විසින් කුඩා කාල පටන් ගොඩනංගාගෙන ලද සංකල්ප විසින් ඔහු සසරට හිර කොට ඇත. දැන් මං අහන්නේ මේ මල් පිළිබඳ සංකල්ප ගොඩනැගුවේ කවුද කියලා? දෙමෝපිය ගොඩනංවා ඇත. දෙමෝපිය විසින් ගොඩනංවල තියෙන මේ සංකල්ප. දැන් අපි සිත පුරුදු කරන්න ඕන කොතෙන්ටද? දැන් මං තව උපමාවක් කියන. මේ කියන පොඩි දේවල් දේවල් තේරුම් ගන්න. දැන් මේ අතේ තියෙන මොනවල්ද? සමම් පිච්ච මල්. මේ අතේ තියෙන්නේ මල් දෙකේ හැඩරුව අමතක කරන්න, සුවඳ පරීක්ෂා කරන්න. දැන් ඔබේ සිත යන්නේ මගේ වම් මත පැත්තටද මගේ දකුණු මත පැත්තටද? දැන් සුවඳ සමම් පිච්චද නෙළුම්ද කියා අසමි. මේ සමම් පිච්ච සුවඳයි. මේක දැන් මං අහන්නේ කවුද සමම් පිච්ච සුවඳේ කියලා කිව්වේ? දෙමෝපියන් විසින් උගන්වා ඇත. කවුද මේක සුවඳ නෑ කියලා කිව්වේ? කවුද නෑ කියලා කිව්වේ? දෙමෝපියන් අපිට සාපේක්ෂකව බලන්න අයද උගන්වා ඇත. වඩා සුවඳය, අඩුව සුවඳය. මේ කියනව තේරෙනවද? දැන් රූපය අමතක කරන්න. දැන් රූපය නෑ. දැන් අපි ආවා ගඳ සුවඳ පැත්තට. දැන් ගඳ සුවඳ පැත්තට ඇවිල්ලා සසර පැවැත්ම ගැන බලන්න. කොහොමද බලන්නේ? ගඳ සුවඳ සාපේක්ෂව සංසාරික පැවැත්මක් නිරීක්ෂණය කරනවා. කොහොමද සංසාරික පැවැත්මක් ගඳට සුවඳට සාපේක්ෂව නිරීක්ෂණය කරන්නේ? මම කියන්නේ ඇසට සාපේක්ෂව. දැන් අපි කලින් ඇසට සාපේක්ෂව සංසාරික පැවැත්ම නිරීක්ෂණය කළා. එතකොට අපිට ප්‍රත්‍යක්ෂ වුණා ඇසට සාපේක්ෂව සසර පැවැත්මක් තියෙන බව. ඊට පස්සේ අපි කනට සාපේක්ෂව බැලිය යුතුයි. ඒක මම මෙතන කළේ නෑ. ඒක කළ පරීක්ෂණයක් වශයෙන් කරගන්න ගෙදෙද්දී පුළුවන් නේ කරන්න. තමු කනට අහන්න කැමති එකක් ඉස්සෙල්ලා අහන් ඉන්නවා. ඊට පස්සේ තමුගේ කනට අහන්න අකමැති එක. ඇස කන දැන් ඔන්න නාසය. දැන් ඔන්න නාසයට සාපේක්ෂව අපි සසර පැවැත්මක් නිරීක්ෂණය කරනවා. දැන් අපිට මේකේ සුවඳ අපි ඇස් වහගෙන මෙහෙම බැලුවාම අපිට රූපය පිළිබඳ අදහසක් නැහැ.
අපිට සුවඳ පිළිබඳ අදහසක් විතරක් පවතිනවා. ඊට පස්සේ අපි අවුරුදු 6ක් 7ක් වෙච්ච 7ක් වෙන්න ඕනවමයි. 7ක් වෙච්ච කෙනෙක්ගෙන් අපි අහනවා මේකේ ඔහෙට දැනෙන්නේ මොකද්ද කියලා. එතකොට කියනවා මේක සුවඳයි මේක සුවඳ නෑ කියලා. එතකොට අපි අහනවා කවුද එහෙම ඉගෙනුවේ කියලා. එතකොට කියනවා අපේ ඥාතීන් අපේ දෙමව්පියෝ අපේ වැඩිහිටියෝ අපිට එහෙම උගන්නලා කුඩා කාලේ ඉඳලා මේවා දාලා තියෙන්නේ ඔළුවට. මේ එක එක දේවල් අපි ඔළුවට පුරවගෙන ඉන්නවා. ඒ පුරවගෙන ඉන්න නිසා අපි දැන් මේ සාපේක්ෂකව බලලා මේක වැඩි මේක අඩුයි කියලා කල්පනා කරනවා. ඒ අතරේම අපි වැඩි එක පිළිබඳ අදහසක් ඇති කර ගන්නවා. අන්න එතන ප්‍රශ්නේ. වැඩි එක පිළිබඳ අදහසක් ඇති කර ගන්න. එතකොට අපි අපි හිතනවා අපිට මලක් ලැබෙනවා නම් සමම් පිච්ච මලක්ම ලැබේවා කියලා. මම අහන්නේ අපිට මලක් ලැබෙනවා නම් සමම් පිච්ච මලක් ලැබේවා කියලා කියන්නේ ඇස් පේන මිනිහෙක්ද ඇස් නොපෙනෙන මිනිහෙක්ද? ඇස් නොපෙනෙන මිනිහෙක්. එයාට දැනෙන සුවඳ සුවඳ විතරයි. ඇස් පේන මිනිහෙක් සමම් පිච්ච මලක් දිහා බලලා කියනවා අපේ මේ මලට වඩා කොච්චර ලස්සන මල් තියෙද? ඇස් නොපෙනෙන මිනිහෙකුට අපි මල කියලා කිව්වොත් එයාට එයාට මේ හැඩය පිළිබඳ අදහසක් නැහැ. කේස්ගේ සුදොත් සුදු කවි පන්තියේ කියපු අය තුස තියෙන කවියක් කියන්නේ මල් ලස්සනයි හොඳ හොඳ පාටයි කීවා පේනවා දකිනවා කියනා ඒවා මොනවද අම්මේ මම අහගන්නට ආවා කියලා දෙන්න මම දන්නේ නැහැ මේවා. මොකද්ද වෙලා තියෙන්නේ ළමයට? ඒ ළමයට ඇස්පේ නැති වුණාට එයාගේ සමවයසේ යාළුවා කියනවා මල් ලස්සනයි ඒවයි ලස්සන ලස්සන පාට තියෙනවායි කියලා. එතකොට එයාට පේන්නේ නැති නිසා එයා අම්මා ළඟට ගිහිල්ලා අහනවා අම්මේ යාළුවා කියනවා මල් ලස්සනයි කියනවා ඒකට පාට තියේ කියනවා මොනවද ලස්සනයි කියන්නේ මොනවද පාට තියෙනවායි කියන්නේ ඇයි මට ඒව දැනෙන්නේ නැත්තේ? ඊළඟ කවිය මොකක්ද? මා මොනවා ආරි ඊටපස්ස පෙනෙනවා දකිනවා කියනා ඒවා මල්වල සුවඳ මිස පාටක් කොයිද? හරිනේ මල්වල සුවඳ මිස පාටක් කොයිද? ඒ කියන්නේ අන්ධයෙකුට මල්වල සුවඳ විතරයි දැනෙන්නේ. එයාට පාටක් පේන්නේ නැහැ. තව ඒවා මොළොක් බව තේරෙනවා මටද? හරිනේ ඇස් පේන්නේ නැහැ. මෙහෙම ඇල්ලුවාම සංසන්දනාත්මකව බලන්නේ මේ මේව ලොකු පරීක්ෂණ ආර්ය මාර්ගය පිළිබඳව කරන මේකට තමයි ආර්ය පරීක්ෂණය කියලා. තව දැන් ඔයිට වඩා අහන්න ගියොත් කේඑස්ගේ කවි ටික අලුතෙන් හදනවා. ඒ නිසා මෙතනින් නවත්තලා ආයෙ මේ දේශනාව ගැන මම කරන්න පටන් ගන්නවා. ඒ සුවඳයි කියලා තේරෙන්නේ දැන් අපි බල්ලෙකුට ගිහිල්ලා කියනවා මේක ඉඹපන් කියලා. මං අහන්නේ බල්ලා මේ මල් දෙකෙන් පිච්ච මල තෝරයිද කියලා. දැන් සුවඳ නම් ඒක සුවඳම නම් ඒකේ අසුවඳක් දුර්ගන්ධයක් නැත්තම් එය බල්ලාටද මිනිහාටද දෙවියාටද සියල්ලටම සුවඳ විය යුතුය. හරිනේ කියන එක. බලු සුවඳ, කොටි සුවඳ, සිංහ සුවඳ. මං අහන්නේ බල්ලාගේ සුවඳ බල්ලාට ගන්නේ කවුද? බලු අම්මලා. මේ කියනවා තේරෙනවද? කොටින්ගේ සුවඳ කොටියට උගන්ලා තියෙන්නේ කවුද? කොටි අම්මලා. මිනිසුන්ගේ ගඳ සුවඳ මිනිසුන්ට ගන්නවා ඇත්තේ කවුද? මේ ගඳ සුවඳ එකිනෙකාට සාපේක්ෂකයි. ඔව් සමස්තය අරගෙන බැලුවහම එකිනෙකාට සාපේක්ෂකයි. එහෙම එකක් නැහැ. හැබැයි ඇත්තටම සුවඳක් තියෙනවා. ඒක සියලු දෙනාටම සුවඳ විය යුතුය. ගඳක් තියෙනවා. ඒ සියලු දෙනාටම ගඳක් විය යුතුය. නමුත් එවන්නකුත් අපිට එවන්නක් පේන්නේ නැහැ. ඒ නිසා මේ සියල්ල සාපේක්ෂක බව කියමි. හැබැයි මේ සියල්ල පිළිබඳව විවෘත මනසකින් ගවේෂණයක් කරනවා. මේ කියන්නේ මම හිතපු විදිය මේ ඕගොල්ලන්ට හිතවන්න හදන්නේ. ඇයි මෙහෙම වෙන්නේ? ඇයි මෙහෙම වෙන්නේ? ඇයි මෙහෙම වෙලා නැත්තේ? ඇයි මේකට අපි බැඳෙන්නේ? ඇයි මේකට බැඳෙන්නේ නැත්තේ? ලස්සනෙන් බැඳනොත් නෙළුමට බැඳෙනවා, සුවඳෙන් බැඳනොත් පිච්චමලට බැඳෙනවා. ඇයි මේ වෙනසක්? තේරෙන්නේ නැද්ද මං අහන ඒවා? ඇයි මේ වෙනසක්? ඇයි මේ අසාධාරණයක් මේ ලෝකේ පවතින්නේ? ලස්සනයි කියන වචන ඉස්සරහට දාගත්තොත් නෙළුම් මල තෝරනෝ, සුවඳයි කියන වචන ඉස්සරහට දාගත්තොත්
සමන් මලක් තෝරනවා. එතකොට සමන් මලට කතා කරන්න පුළුවන් නම් කියයි උඹලට මං ඕන වෙන්නේ නාහේ ඕපන් වුණාම ඇරුණාම. ඈ නෙළුම් මල කියයි ඔව් ඔව් ඔයලට මම ඕන වෙන්නේ ඇස් ඇරුණාම විතරයි. ඔයලට ඇස් ඇහිලා තියෙනකොට ඔයලට පිච්ච මල ලොකුයි. ඔයලට නාසය වැසිලා තියෙනකොට මොකද ලොකු? නෙල් පිච්ච මල. නාසය ඇරිලා තියෙනකොට පිච්ච මල ලොකුයි. ඇස ඇරිලා තියෙනකොට දැන් මං අහන්නේ මේගොල්ලන්ට පණ ආවොත් මේගොල්ලෝ අපිට සුවඳ දෙන්න එනවද කියලා. මේගොල්ලෝ කෙනෙක්වත් එන්නේ නැහැ. උඹලට එක එක වෙලාවට එක එක ඒවා. උඹලට අර වෙලාවට අරක, මේ වෙලෙට මේක. එතකොට අපි උඹලට ලෑස්ති වෙලා ඉන්න ඕනද? උඹලගේ ඕන එපාකක් මේකක්වත් අපි ළඟ ඉන්නේ නැහැ. වෙලාවට මොනවද පණ නැහැ. මේ හොඳට හොඳට නිදහසේ හිතන්න. නිදහසේ හිතනකොට මේ චින්තනය පහළ වෙනවා. චින්තනය පහළ වීම විතරක් නෙමෙයි මේ චින්තනයේ බොරුවක් බව ප්‍රත්‍යක්ෂ වෙනවා. මේ සියල්ල සමස්ත සමාජයේ විසින් ගොඩනගපු සංකල්ප රාමු ගොඩක්. මේ ගොඩක් එක එක්කෙනාගේ ලස්සන වෙනස්. දැන් අපි අහනෝ මෙයා ලස්සනයිද? ඒතොර කවුරුද කියනෝ නෑ නෑ යා ලස්සන නෑ මට ලස්සන අරයයි කියනවා. ඒතොර අපි අහනෝ වෙන එක්කෙනෙකුගේ අරය ලස්සනද? නෑ මෙයා මට එයා නෙවෙයි ලස්සන මෙයයි කියනවා. මම ඒතොර අහන්නේ මේ කොහොමද එහෙම වෙන්නේ කියලා. මං අහනවා තේරෙනවද? මේ පුද්ගලව සාපේක්ෂකයි. මේ එක එක්කෙනා යම් යම් රාමු දාගෙන තියෙනවා. එතකොට එයා ඒ කුඩා කල දාගත්ත රාමුවට ගැළපෙන කෙනෙක් සොයනවා. එතකොට එයා ඒ වගේ රාමුවකට ගැළපෙන කෙනෙක් දැක්කොත් කියනවා එයා ලස්සනයි කියලා. ඒ රාමුවට නොගැළපෙන කෙනෙක් දැක්කොත් කියනවා එයා මං අහන්නේ ඇත්තටම ලස්සන කැත කියලා එකක් තියෙනවද කියලා. එවන්නක් නැහැ. සාපේක්ෂකයක් පමණක් පවතිනවා. ඒ නිසා මේක හොඳට තේරුම් ගන්න. මේක හොඳට තේරුම් අරගෙන සිටින්න. සාපේක්ෂකවලට නොබැඳෙන්න. ඒ කිපු තේරුණාද? සාපේක්ෂකවලට බැඳෙන්න එපා. දැන් හැබැයි ඕගොල්ලන්ගේ ජීවිතේ පුරාවටම බැඳිලා තියෙන්නේ මොනවටද කියලා අහනවා. සාපේක්ෂකවලට බැඳිලා තියෙන්නේ. දැන් මං අහනවා කාමය පවතින්නේ ඇයි කියලා. සාපේක්ෂකවලට බැඳිලා තියෙන නිසා. එතකොට විඩාවක් තියෙන්නේ ඇයි කියලා ප්‍රශ්න කරනවා. සාපේක්ෂකවලට බැඳිලා තියෙන නිසා. ගැලවෙන්න උවමනාවක් දැනෙන්නේ ඇයි කියලා අහනවා. සාපේක්ෂකවලට බැඳිලා තියෙන නිසා. නැත්තම් ගැලවෙන්න උවමනාවක් නැහැ. ගැලවෙන කිසිම අවශ්‍යතාවයක් නැහැ. ගැලවෙන අවශ්‍යතාවය තියෙන්නේම සාපේක්ෂකවලට බැඳිලා තියෙන නිසා. බැඳිලායි කියලා තියෙන නිසා, බැඳිලා කියලා දැනගෙන සිටින නිසා. ඒ දැනීම තුළින් විඩාවකුත් දැනෙන නිසා. සාපේක්ෂකවලින් හැමතිස්සෙම ගැලවෙන්න උත්සාහ ගන්නවා. දැන් අපි කොහොමද දැනගන්නේ සාපේක්ෂකවලින් ගැලවිච්ච බව? දැන් මොන සිත දියුණු කරගෙන යන ආර්ය ශ්‍රාවකයා දැන් සාපේක්ෂකයේ පිළිබඳ හුඟා දේවල් තේරුම් ගත්තා. දැන් සාපේක්ෂකයේ පිළිබඳ තේරුම් ගත් පමණින් ඔහු නිවන් මාර්ගට සුදුස්සෙක් යයි නොකියමි. ඔහු නිවන් මාර්ග යන කෙනෙක් වෙන්න නම් සාපේක්ෂකයට නොබැඳී සිටිය යුතු සැටිත් දැනගෙන සිටින්න ඕන. මම නැවත මතක් කරනවා නෙළුම් මල් කුඩු කිරීමේ උපමාව. නෙළුම් මල් කුඩු කරනකොට ඒ දෙකෙන් මොකක් හෝ එකක් කුඩු කරනකොට, ඒක දෙකම කුඩු කරනකොට මේ කාගේ හරි හිතට පොඩි හරි දුකක් අපරාධේ ලස්සන මල පොඩි කරලා කිසිම හිතක් පොබවන්නේ නැතුව මොකක් හරි සිතුවිල්ලක් ඇති වුණා. අන්න ඒක ඔබේ දුර්වලතාවයයි. ඒක දුර්වලතාවයයි. එතකොට දැන් අපි එතන අපේ සිත බලා ගන්න. මෙන්න මෙහෙමයි බලාගන්නේ. මම මොකටද පරිබාහිරයේ තියෙන දෙයක් කඩනවා දැකලා ඒ කෙරෙහි දුකක් ඇති කරගන්නේ? ඒක දැන් මේක දුක ඇති වුණාට දැන් ඔගොල්ලෝ මේ ගැන දුකී හිටියා. හැබැයි මේටි එකතු වෙලා මලක් හැදුනද? හැදුනද මලක්? ආයේ කවදාකවත් මේ සසර මේක මලක් වෙයිද කියලා අසමි. ඈ ආයේ කවදාකවත් මේක මලක් වෙන්නේ නැහැ. ආයේ කවදාකවත් මේක මලක් වෙයිද කියලා අසමි. ආයේ කවදාකවත් මේක මලක් වෙස අපිට මේ සංසාරේ දකින්න හම්බ වෙන්නේ නැහැ කිසිම දවසක. මේක ඉන්නකම්. හැබැයි අපි මේක නැති වුණාට නැවත දුක් වුණා. ඇත්තටම දුක් වෙලා දුක් වුණාම නම් වෙන්න ඕන මේක මලක් ලෙස නැවත සකස් වීමක්. නමුත් සංසාරික පැවැත්ම තුළ කවදාකවත් එවන්නක් අපිට පේන්නේ නැහැ. දැන් අපේ ඥාතීන් මිය යනවා. ඥාතීන් මිය ගියාම මුත්තු ශරීරය ළඟ ඉඳගෙන අපි මොනවද කරන්නේ? අත උස්සන හඬා වැළපෙන අය. නැත්තම් හඬා වැළපෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අය. කවුරු වන්නේ? බුදුමයි. ඒ කියන්නේ කිසිම කෙනෙකුට එහෙම අදහසක් නැද? ඈ ඈ
හනා වැළපෙනත්ව අතුස්සන්න. මලවුන් ඉදිරිපස තමුන්ගේ සහලේ ඥාති සහලේ කියලා කියන්නේ තමුන්ගේ ලේ අයිතිය තියෙන ඥාතීන් මිය ගිහිල්ලා. දැන් ඒ ඥාතීන් ඉදිරිපස ඔළුවේ අත ගහගෙන කෙස් කඩාගෙන හනා වැළපෙනවා. මං අනේ වෙන්නේ අතුස්සන්න කියලා. කවුරුවත් නැහැ. ධර්ම සංවේගය පහළ වෙලා කියන්නේ රහත් බවට පත් වෙලා වගේ ඔක්කොම. ඇයි ආරලද බුදුහාඳුර පරිනිර්වාණයට පත් වෙනකොට රහතුන් වහන්සේලා නොවිදිරි ඉඳලා තියෙන්නේ. කවුරුවත් කඳුළු සලන්න හඬා වැළපෙන්න ගියේ නැහැ. ඇයි? මේක දන්නවා. මේ යථාර්ථය දන්නවා. මොකද දන්න යථාර්ථය? මල කඩලා ඉවරයි. ඒ මල නැවත සසර කවදාකවත් පෙති එකතු වෙලා තිබිච්ච සුන්දර මලක් ලෙස නැවත කිසි දවසක දර්ශනය වන්නේ නැති බව ප්‍රත්‍යක්ෂ කරගෙන. ඔගොල්ලෝ තාම අහලා විතරයිනේ. ආර්ය මාර්ගයේ ගිහිල්ලා ඉවර වෙච්ච උත්තමයක ප්‍රත්‍යක්ෂ කරගෙන. ඒක ප්‍රත්‍යක්ෂ කරගත්තාම කිසිම සතුටකුත් නැහැ. දුකකුත් නැහැ. සතුටකුත් නැහැ. දුකකුත් නැහැ. මම මේ හැමෝටම කියන්නේ සතුටකුත් නැති දුකකුත් නැති උතුම් මනෝභාවයට පත් වෙන්න කියලා. අපි කියන කර උපේක්ෂාව. මධ්‍යස්ථ භාවය. අන්න එක තමයි මධ්‍යම ප්‍රතිපදාව. අන්න එක තමයි මධ්‍යම ප්‍රතිපදාව. දැන් මධ්‍යම ප්‍රතිපදාව තේරෙනවද? මධ්‍යම ප්‍රතිපදාවට එක් කරගෙන ආපු විදිය තේරෙනවද? ඒක හරි පොඩි උපමාවකින් මධ්‍යම ප්‍රතිපදාව කරා එක්කගෙන ආවා. සත්‍ය අවබෝධ කර කෙනෙක් ධර්මයේ පිළිබඳ පැහැදිලි කරන විදියයි අවබෝධ නොකළ පොත්පත් දැනුම තියෙන කෙනෙක් ධර්මයේ පිළිබඳ පැහැදිලි කරන විදියයි සමානද වෙනස්ද? වෙනස්. ප්‍රායෝගික උපමා ඔස්සේ ඒ දකින පොඩි සිද්ධියක් අරගෙන පැහැදිලි කරන්න. හැබැයි එතකොට ඒක අහන ශ්‍රාවකයාට හොඳට ගෝචර වෙනවා. දැන් මේ නෙළුම් මලේ උපමා හොඳට මතක තියාගන්න. සහලේ ඥාතියෙක් මිය ගියාම ඇඬීම හේතු විරහිතයි. තේරුමක් නැහැ. කැඩිලා ඉවරයි. ආයේ විඥාණයට නාම රූපකයවත් රූපකයට විඥාණයවත් මේ දෙක සසර කවදාකවත් යුතු වෙන්නේ නැහැ. ඉවරයි. අවසන්. මේ අවසන් වෙච්ච දෙයට හඬා වැළපීම අපේ අඥාන බව ප්‍රකට කරන ලක්ෂණයක්. ඒ නිසා අපි නිශ්චල භාවයකට පත් වෙනවා. ජීවිතයේ දැන් ඒ සහලේ ඥාතීන් මැරුණාම හඬා වැළපෙන එක විතරක් නෙමෙයි අනික් සියල්ලෙදිම මේ ධර්මය තියාගන්න. මේ ධර්මයට සාපේක්ෂව සිටින්න. මේ ධර්මයට සාපේක්ෂව සිටිනකොට ඔබේ සිත අවදි වෙන්න පටන් ගන්නවා. ඔබේ සිත නැගිටින්න පටන් ගන්නවා. මෙතෙක් කල් ඔබ සංසාරයේ දිගින් දිගට ප්‍රාර්ථනා කළේ සුබ දේවල්. අතොස්සන සුබ දේවල් පතපු අය. හා සුබ නිමිති බලපු අය. සුබ නිමිති බැලුවා නැද්ද? ඈ බැලුවා. හෙටත් සුබ නිමිති බලන අය අතොස්සන. ඈ බලන්න. කොච්චර සුබ නිමිති බැලුවත් අසුබ දේවල් එයාසේ සිද්ධ වුණා. කොච්චර අසුබයි කියලා හිතාගෙන හිටියත් ඒ වාස්සේ සුබ දේවලුත් තිබුණා. සරියුත් මහරහතන් වහන්සේ දවසක් ගහක් යට වැඩ සිටිනකොට උන්වහන්සේ ගහක් යට ඉඳගෙන දානේ වළඳනවා. එතනින් යනවා පරිබ්‍රාජිකාවක්. ඒ පරිබ්‍රාජිකාව නිකන් අපි කියන එක නිකන් සෞත්තුවට වගේ නිකන් මේ සමච්චලයකට වගේ ඇහුවා. ආ බිම බලාගෙන දන් වළඳනවා නේද කියලා. නෑ උඩ බලාගෙන වළඳනවායි කිව්වා. සරියුත් ආදරු ටිකක් ඉදින් දාන්න ඕනේ කතා කරන්න ගියන් පස්සේ. ආ එතකොට ඇහුවා මේ කාන්තාව ඉතින් එයාත් කැමති නෑ පරදින්න. ආ උඩ බලාගෙනද වළඳන්නේ? නෑ දිශාවක් බලන් වළඳනවායි කිව්වා. එතකොට ඇහුවා ආ දිශාවක් බලාගෙනද වළඳන්නේ? නෑ අනු දිශාවක් බලනවායි කිව්වා. එතකොට මේ කාන්තාවට තේරුණා මෙයා මොකද්දෝ එකක් කියන්න දඟලන අහන්න ඕන මොකද්ද කියන්නේ කියලා. එයා ඇහුවා උඩ බලාගෙන වළඳන්නේද ඇසූ විට හිමියනේ බිම බලාගෙන වළඳන්නේද ඇසූ විට හිමියනේ උඩ බලාගෙන වළඳනවායයි කියයි. උඩ බලාගෙන වළඳනවාද ඇසූ විට දිශාවක් බලා වළඳනවායයි කියයි. දිශාවක් බලා වළඳනවාද ඇසූ විට අනුදිශාවක් බලනවායයි කියයි. නොතේරෙයි හිමියනේ මට කුමක්දයි කියන්නේ ඔබ? තේරුණාද කියපේ? නොතේරෙන හිමියනි මට කුමක් දැයි කියන්නේ ඔබ?
එතකොට කිව්වා මම නැකත් බලමින් තරු ගණන් කරමින් නොසිටින්නෙක් නිසා මම උඩ බලාගෙන නොවලඳමි. මේ භික්ෂු ජීවිතය ගැන විග්‍රහ කරන්න. මම පාද බෙදනේවා ලනු ගහනේවා ඒව කරන්නේ නැති නිසා මම බිම බලාගෙන නොවලඳමි. ඒ කියන්නේ මම ජීවිකාවෘත්තිය ලෙස උඩ බලාගෙන ඉන්නෙත් නැහැ, බිම බලාගෙන ඉන්නෙත් නැහැ. දෙකම මම කරන්නේ නැහැ. මම එක එක්කෙනාගේ පණිවිඩ අරගෙන යන්නේ නැහැ. අරයාගේ මේගේ පණිවිඩ ගිහිල්ලා රජුරුවන්ගේ පණිවිඩ ඇමතිවරුන්ට කියන්නේ, ඇමතිවරුන්ගේ පණිවිඩ රජුරුවන්ට ගෙන අරයාගේ මේගේ පක්ෂ මාරු කොන්නේ වට මැදිහත් වෙන්න මම ඒව කරන්නේ නැහැ. මම ඒව කොන්න කෙනෙක් නෙවෙයි. ඒ නිසා මම දිශාවක් බලාගෙන එක එක්කෙනාගේ පණිවිඩ පනත් ගෙනියන කෙනෙකුත් නෙවෙයි. ඒ නිසා මම දිශාවක් බලන් වළඳන්නේත් නැහැ. මම එක එක්කෙනාගේ රූප ලක්ෂණ නිරීක්ෂණය කළා. එයා මේ වගේ කෙනෙක්, එයා මේ වගේ කෙනෙක්, උසස් කෙනෙක්, පහත් කෙනෙක් ආදී වශයෙන් රූප ලක්ෂණ විද්‍යාවෙන් ජීවත් වන්නෙත් නැහැ. ඒ නිසා මම අනුදිශාවක් බලන්නෙත් නැහැ. මොනෝ කිව්වා? කිව්වහම කියනවා අර පරිබ්‍රාජිකාව කාලෙකින් සම්මා ආජීවයෙන් ජීවත්වන මුනිවරයෙක් දැක්කාය. බුහාන්සේගේ දේශනාව හරියගේ මම මෙතනින් එහාට හම්බ වෙන හැමෝටම කියනවා සම්මා ආජීවයෙන් ජීවත්වන මුනිවරයෙක් වැඩ සිටිනවා යහ වර්ගසයන්ට කියලා. මේ කියනව තේරෙනවද? සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා කිසිම වෙලාවක සුබ නිමිති බලන්නේ නැහැ. අසුබ නිමිති බලන්නේත් ඒව නැහැ. ඒව අත්තරලා. දැන් ඔය කියවන්න උපාසක චණ්ඩාල සූත්‍රය. උපාසක චණ්ඩාල සූත්‍රයේ තියෙන මොකද්ද? එයා මංගල සුභාසුභ අදහන්නේ නැහැ. සුභාසුභ පිළිගන්නේ නැහැ. සුභාසුභ කියන එක මොකද්ද ඇත්තටම? සම්මතයක්නේ. මලක් දැන් මේ මල් වට්ටිය සුභයි කියලා අපිට කියලා දෙන්නේ කවුද? ඈ? දෙමව්පියෝ. ඒ මේ පැත්තේ. දැන් අපි ටිබෙට් පැත්තට ගියහම ටිබෙටේ කවුරු හරි පිළිගන්නේ මල් දීලාද? ටිබෙටේ මල් නැහැ. ඔක්කොම තියෙන ගලුයි හිමයි විතරයි. කොහොමද පිළිගන්නේ? කරට හෙද්දක් දාලා. ඒගොල්ලෝ කියන අපිට මල් නැහැ, මේ පේනවනේ මේ මා ගල් පරවත විතරයි තියෙන්නේ. ඒ නිසා අපි මේ විදියට. එතකොට දැන් අපි මෙහෙ ඇවිල්ලා මේ ඕක කොළොත්. එතකොට කෙනෙක් කියනවා අච්චරට අපි දැන් අහලා තියෙන එක්ක බුලත් දීලා පිළිගැනීමක්, එක්ක මල් කලඹක් දීලා පිළිගැනීමක්. අන්න රෙද්දක් දැම්ම කරට. ඒ කියන්නේ සාපේක්ෂකයි. ඒ එක එක තැන්වල එක එක විදියට මේවා හදාගෙන. හැබැයි මේ මොකක් කොලත් මේකෙන් කිසිම වරදක් මේ සියල්ල සාපේක්ෂකයි. මේ සියලු දේ ජීවිතේ මුහුණ දෙනකොට මේ සියලු දේ කෙරෙහි සතුටක් ඇති නොවිය යුතුයි. දැන් උතනම තමයි තියෙන ප්‍රශ්නේ. මේ සියල්ල කෙරෙහි දුකක්ද පහළ නොවිය යුතුයි. දැන් අපි සාකච්ඡා කළානේ මේ දාරුචීරිය සූත්‍රයේ බාහ්‍ය සූත්‍රයේ. බාහ්‍ය සූත්‍රයේ බාහ්‍ය දාරුචීරියට බුදුහාමුදුරුව කරපු වටිනා දෙසුම මොකද්ද? ඔව්. දැක්කහම ඒක දැක්ක විතරයි. දැන් අද ඒක පැහැදිලි වුණාද? ඒක කරන්න විදිය දැක්කා දැක්ක විතරයි. දැක්කා ඊට වඩා එහාට යනවා නම් ඒක ලස්සනයි කැතයි කිය කියා ඒක අල්ල ගන්නවා නම් අන්න එතන තමයි දෝෂය. දකින්න එහි සුන්දරත්වය, විඳින්න සුන්දරත්වය, විඳ එතනින් අත්හරින්න. නැවතය ප්‍රාර්ථනා නොකරන්න. මලක් ඉඹින්න සුවඳ නම් සුවඳයි කියලා කියන්න. ඒ සුවඳ හොඳ නම් ගාක් හොඳ සුවඳක් කියත් කියන්න. හැබැයි සුවඳ මතක තියාගෙන නැවත ඒකම හොය හොයා ජීවිතේ හඹාගෙන නොදුවන්න. කෑමක් ලැබුණු විට ඒක කන්න. රස නම් ඒක රසයි කියනවද නැද්ද? රසයි නොකියෙන්නේ මොනෝ කියන්නේ? ඒක රසයි කියලා කියන්නේ ඒක අනිත් ඔක්කොටම වඩාත් රසයි කියන්න. හැබැයි එය හෙටත් ලැබිය යුතුයි කියා ප්‍රාර්ථනා අන්න එතන ප්‍රශ්නේ. දැන් බුද්ධාගම තේරෙනවද? දැන් කලින් කොහොමද හිතන් හිටියේ? දානේ වළඳනකොට රස නම් රසයි කියන්නේ බං. මා හොර ජීවිතය යන්නේ. රහට කකා රහයි කියන්නේ බාලු. තේරෙන්නේ මේ කියන ඒවා? ඒවන්නක් බුදු සමයේ නැත. බුද්ධ දේශනාවේ පැහැදිලිව දක්වලා තියෙන දැන් ඔය දාරුචීරිය බාහ්‍ය සූත්‍රය පිළිබඳ විශාල විග්‍රහයක් තියෙන මජ්ක්‍ධිම නිකාය ඉන්ද්‍රිය භාවනා සූත්‍රය. ඉන්ද්‍රිය භාවනාව ගැනනේ ඔය දාරුචීරිය බාහ්‍යට උගන්වන්නේ. දාරුචීරිය බාහ්‍ය ඉන්ද්‍රිය භාවනාව අහලා තමයි රහතෙක් වෙන්නේ. එතකොට ඉතින් දැන් මම මේගොල්ලන්ට මේ නෙළුම් මල් එකක් කරගෙන උපමාව කළා. මොන භාවනාව ගැනද මේ කියන්නේ? උතුම් ඉන්ද්‍රිය භාවනාව ගැන. ඉන්ද්‍රිය භාවනාව කරන විදිය උගන්වන්නේ. ඉන්ද්‍රිය භාවනාව කරනකොට තමයි මනස සමබරව තියාගන්න ඕන. කිසි දෙයකට බැඳෙන්නෙත් නැහැ, කිසි දෙයක් ප්‍රතික්ෂේප කරන්නෙත් නැහැ.
බැඳෙන්නෙත් නැහැ ප්‍රතික්ෂේප කරන්නෙත් නැහැ ඒ සිද්ධි සිද්ධි ලෙස දකින්න දැන් අපිට තියෙන ප්‍රශ්නය ජීවිතේ වෙන බොහෝ දේවල් සිද්ධියක් ලෙස දකින්න නැහැ එක්කෝ අපි ඒ සිද්ධිය ගිහිල්ලා ඇලෙනවා එහෙම නැත්නම් ඒ සිද්ධිය එපා කියලා ප්‍රතික්ෂේප කරනවා මං කියන්නේ මේ දෙකම වැරදි සිද්ධි ලෙස දකින්න සිද්ධි ලෙස දකින්න සියල්ලම ජීවිතේ වෙන සියල්ලම සිද්ධි ලෙස දකිනකොට ඒ සිද්ධියක් බව ප්‍රත්‍යක්ෂ වුනහම ඒ සිද්ධිය නිසා හිතට දුකක් ඇති කරගන්නත් එපා හිතට සතුටක් ඇති කරගන්නත් එපා හිතට දුකක් ඇති කරගත්තොත් ඔබේ ජීවිතේ දකින සිද්ධියන් අපි දැන් මේ වැඩසටහනේ වෙලෙ ගෙදර යනවා ගෙදර යනකොට සමහර වෙලාවට මේ අය කැමති දේවල් ගෙදර සිද්ධ වෙලා තියෙන්නත් පුළුවන් මේ අය අකමැති දේවල් ගෙදර වෙලා තියෙනව වෙන්නත් පුළුවන් එතකොට දැන් මේගොල්ලෝ අකමැති දේවල් වෙලා තිබ්බොතින් ගෙදර මොකද්ද මේගොල්ලන්ගේ හිතට ඇති වෙන්නේ ඈ දුකක් ඇති වෙන අයතුස් දුකක් හෝ තරහක් හෝ ඇති වෙන අය හොඳට හොඳට අතුස නැහැ බයෙන් අතුස නැහැ ඇංගිලා කෙලින් කියන්න දු මට දුකක් ඇති වෙනවා තාම දැන් ඔයාලා රහත් වුණොත් එහෙම මේ හොර රහතුන් වෙන්නේ කියන්නේ නැහැ නෝ කියන්නේ නැහැ මොන විලෙච්ච නැති වැඩක්ද ඕක අවබෝධ කළා නම් ඒක අවබෝධ කළා කියලා කියන්න ඕන අවබෝධ වෙලා නැත්තම් මට අවබෝධ වෙලා ওই දෙපැත්තේ එක පැත්තක ඉන්න ඕන දැන් මට අතොස්සන්න තමුන් ගෙදර යනවා මේ වැඩසටහන ඉවර වෙලා තමුන් ගෙදර මොකක් හරි වෙලා අපි හිතමු මොකක් හරි වෙලා මොකක් හරි කොහොරෙක් කඩලා නැත්තම් පොල් ගෙඩියක් වහලට වැටලා මොකක් හරි එකක් වෙලා තමුන්ට දුකක් ඇති වෙලා අතොස්ස ඒ උනාට ඇති වෙනවනේ උතුම් ඉන්ද්‍රිය භාවනාව ප්‍රත්‍යක්ෂ නොකල බව කියමි. ඔය කියන උතුම් ඉන්ද්‍රිය භාවනාව, ඒ කියන්නේ බුද්ධ භාෂිතේ ඉන්ද්‍රිය භාවනාව කියන්නේ. ඉන්ද්‍රිය භාවනාව තමයි බුදුහාමුදුරන්ගේ ඉගැන්වීම හරීම ඒක හරීම ගැඹුරු ඉගැන්වීම. ඔය දැන් ඔය දාරුචීරිය රහතෙක් වෙන්නේ උනේ ඉන්ද්‍රිය භාවනාව අහලා. ඉන්ද්‍රිය භාවනාව කියන්නේ මේ කියන ඒවා කියන්නේ. දුකක් ඇති වෙනවා කමක් නැති වුණාට. හැබැයි දැන් අර කලින් කියපු විදියට සාපේක්ෂ වේ දුක සංසන්දනයේ කොට බලන්න එතකොට අපිට තේරෙනවා සාපේක්ෂව දැන් දුක ආන්න හරි දැන් ඔන්න ඊට පස්සේ ගෙදර යනකොට තමුන් නොසිතූ සන්තෝෂදායක සිද්ධියක් තමුන්ගේ නිවසේ සිද්ධ වෙලා දැන් සතුට වෙන අය අතොස්ස ඒ සිද්ධියෙන් උද්දාමයට පත්තරා මේ කොච්චර ශෝද්ද මේක මම මේ වගේ එකක් තමයි බලාගෙන හිටිය හොඳ අතොස්ස සතුට වෙන අය සිද්ධියේ සතුට වෙන අය මම අහන්නේ ඒ සතුට වෙනවනේ කොහොමත් වෙනද තරම් සතුටක් ඇද්ද කියලා ඈ ඒ සතුටක් තියෙනව නැතුව නෙමෙයි හැබැයි ඒ සතුටේ උද්දාමයක් නැහැ ඒ අතුසන උද්දාමයක් නැතුව සතුට වෙන අය හරිනේ දැන් ඕගොල්ලන්ට තේරෙනවද ඕගොල්ලෝ ඉන්ද්‍රිය භාවනාව ඇහුවා ඉන්ද්‍රිය භාවනාව ඇහුවා හැබැයි විදර්ශනා උපේක්ෂාව පහළ වෙලා නැහැ මකද්ද විදර්ශනා උපේක්ෂාව කියන්නේ විදර්ශනා උපේක්ෂාව කියලා කියන්නේ සතුටේදී සතුටක් ඇති නොවීම දුකේදී යම් කෙනෙක් උපේක්ෂාවල් පහල කරගනීද ඒ සියලු උපේක්ෂා අතර විදර්ශනා උපේක්ෂාවම ශ්‍රේෂ්ඨයි කියමි මං කියනවා තේරෙනවද විදර්ශනා උපේක්ෂාවම ශ්‍රේෂ්ඨයි කියමි ඒ විදර්ශනා උපේක්ෂාව ගැන ඉන්ද්‍රිය භාවනාවේ උතුම් ඉන්ද්‍රිය භාවනාව විස්තර කරලා තියෙනවා. විදර්ශනා උපේක්ෂාව කියන්නේ අවස්ථා දෙකේදීම දුක් වෙන්නෙත් නැහැ, සතුට වෙන්නෙත් නැහැ. දැන් මේ විදියට පවතිනකොට එයාගේ සිතට මොකක් වෙලාද? සිත නිවිලා මධ්‍යයටපත් වෙන. අන්න ඒක තමයි ඔහු පුරුදු කරන මධ්‍යම ප්‍රතිපදාව. එච්චරයි ඔහුගේ මධ්‍යම ප්‍රතිපදාව. ඔහු පුරුදු කරන ආර්ය මාර්ගයයි. දැන් මේ කියපු මේක හරිම අද දවසේ අපි සාකච්ඡා කරේ බොහොම ප්‍රායෝගික කාරණයක්. ජීවිතේ අපි එක එක දේවල් ගොඩ ගැහෙනවා අපි වටා. එතකොට අපි ඒවා එක එක වැඩි කරගන්න උත්සාහ ගන්නවා. ඒ වැඩි වෙනකොටම ඒ වැඩි වෙන දේවල් නිසා අපිට හිතට බරකුත් දුකකුත් ඒකත් ප්‍රමාණිකූලව වැඩි වෙනවා. ඊට පස්සේ අපි දෙක සංසන්දනය කළා අපි මේවා රකින්න විශාල අරගලයක් කරනවා. අපිට කොච්චර අරගල කරත් මේවා අපිට ඕන විදිහටම රකින්න බැරි වෙනවා. එතකොට අපිට ඒ පිළිබඳව දුකක් ඇති වෙනවා. දුකක් ඇති වුණා අපි කල්පනා කරනවා මේවෙන් ගැලවෙන්නේ කොහොමද කියලා. ඒ ගැලවෙන විදිය හොයනකොට තමයි අපිට සාපේක්ෂක මතක් වෙනවා.
ඊට පස්සේ අපිට නිරපේක්ෂක මතක් වෙනවා. අපි මේ දෙක සංසන්දනය කරනවා. ඊට පස්සේ අපේ හිතට දුකක් ඇති වුණාම ඇයි දුකක් වෙන්නේ කියලා ගවේෂණය කරමින් සිටිනවා. ඊට පස්සේ සැපක් ඇති වෙනකොට ඇයි සැපක් ඇති වෙන්නේ කියලා ගවේෂණය කරමින් සිටිනවා. දුකෙහි ආදීනවය තේරුම් අරගෙන දුකෙන් ටික ටික නිදහස් වෙනවා. සැපෙහි වින්දනය තේරුම් අරගෙන ඒ සැපෙහි ඇති වින්දනයනුත් නිදහස් වෙනවා. මේ දෙකෙන්ම ටික ටික නිදහස් වේගෙන යනකොට මානස සමබරභාවයකට පත් වෙනවා. ඒ මානස සමබරභාවයකට පත් වුණාම කිසිම දෙයකට චලනය නොවේනෝ, චලනය නොවේනෝ. දැන් චලනය නොවෙනකොට මම අහන්නේ සිත දියුණු වෙලාද නැද්ද කියලා. එච්චරයි. ඔච්චරයි සිතේ දියුණුව කියන්නේ. ඕකේ උච්චම තැන තමයි මාර්ගඵල. එච්චරයි. ඊට වඩා එකක් නැහැ. දැන් අපි මේ චලනය නොවේ සිත පවත්වනවා. චලනය නොවේ පවත්වනවා. එතකොට දැන් අපි මෙහෙම හිතමු. අඩියක් විතර වතුර තියෙන ලිඳක් තියෙනවා. ඒ අඩියක් තියෙන වතුර තියෙන ලිඳට අඩිය වතුර තියෙන පොල් ගෙඩියක් වැටෙනවා. බොර වේද නැද්ද යසන? ඈ බොර වෙනවා. ඊට පස්සේ අපි මේ වතුර ටික ඔක්කොම අයින් කළා. ඒ තරම ඝන අයිස් කුට්ටියක් ඒකට බස්සනවා. දැන් මම පොල් ගෙඩියක් දාන. බොර වේද නැද්ද යසන? ඇයි බොර වෙන්නේ නැත්තේ? මොකක් නිසාද? අයිස් චලනය නොවන නිසා. දැන් මං අහන්නේ ඔබේ සිත කලින් අර පොල් ගෙඩිය වැටිච්ච ලිඳ වගේ පොඩි දෙයකටත් චලනය වුණා, හරියට කලබල වුණා, ජීවිතයේ දේවල් වලට ඉක්මනට මුණ දීලා ඉක්මනට දිනන්න ලෑස්ති වුණා නැද්ද? ඉක්මනට මුණ දීලා ඉක්මනට දිනන්න ලෑස්ති වුණා. හැබැයි ගියපු හැම එකක්ම වගේ පැරදුණා, පරාජයට පත් වුණා. දැන් අපි කල්පනා කළා මේ විදිහට කවදාකවත් දිනීමක් සොයන්න බෑ. දිනීමක් සොයන නම් මේ පොල් ගෙඩියෙන් චලනය නොවන නම් කවදාකවත් මෙතන වතුර තිබිලා නම් හරියන්නේ නෑ. දේවල් දෙකක් අපිට කරන්න පුළුවන්. එකක් තමයි ලිඳ හාරන එක. එහෙම නැත්නම් අයිස් කුට්ටියක් දාන එක. දැන් අපි පළවෙනි උපමාවෙ කළේ අයිස් කුට්ටියක් දැම්මා. අයිස් කුට්ටියක් දැම්මා කියලා කියන්නේ අර අපේ සිත දිහා අපි බලන් ඉන්නකොට අපිට වර්ග දෙකක සිතුවිලි පණින උඩට. සුබ සිතුවිලි, අසුබ සිතුවිලි. එතකොට මේ පයින් ප්‍රමාණය වැඩි වුණා. අපි ඉන්ද්‍රිය භාවනාව ඇහුවායින් පස්සේ, ආර්ය මාර්ගය ඇහුවායින් පස්සේ පයින් උඩ ටික ටික හොද්දකට ගින්දර වැඩි කරාම මොකද්ද වෙන්නේ? අර උඩ පයින් බුබුල් වැඩි වෙන. හොඳටම ගින්දර වැඩි කරොත් හොද්ද උතුරලා යනවා. දැන් අපි මේ ගින්දර ටික ටික අඩු කරලා දානවා. දැවිල් අඩු කරනවා. දැවිල් අඩු කරාම හිත ස්ථාවර වෙනවා, සමතුලිත වෙනවා. හිත සමතුලිත වුණාම හරි. දැන් අපිට නිවන් මඟ යනකොට ওই සෝතාපත්ති කියන தත්වෙට පත් වෙන්න ඕන නම් ඒ හැම කෙනෙක්ම මේ කියපු පියවරෙන් අනිවාර්යෙන් පුරුදු කරන්න ඕනේ. මේ කලක් පුරුදු කරන්න ඕනේ. හිත ස්ථාවරව තබා ගන්නවා. දැන් ඔබට අවශ්‍ය කරනවා ඔබේ හිත ස්ථාවරද නැද්ද කියලා දැනගන්න. කොහොමද දැනගන්නේ? ඈ චලනවලටම මුණ දෙන්න ඕන. චලනම සොයන්න ඕන. හෙල්ලෙනේමම සොයන්න ඕන. හෙල්ලෙනේම හම්බුන් නැත්තම් හෙල්ලෙන එක කොහෙන් හරි ලෙඩක් ඇදලා දාගන්න ඕන. දාගෙන හෙල්ලෙනවද කියලා බලන්න ඕන. කරන්නම දැන නැත්තම් පාරේ යන මිනිහෙකුට හරි බනින්න ඕන. එතකොට ඒ මිනිහ බහිනව නැත්තම් ගහන්න ඕනේ. එතකොට බලන්න ඕන කොච්චර චලනය වෙනවද කියලා. පැහැදිලිද කියන එක? හැම මොහොතකම තමන්ගේ සිත පිළිබඳ පරීක්ෂාවෙන් සිටින්න ඕන. පසු වෙන්න ඕන. සිත පිළිබඳව පරීක්ෂාවෙන් සෙවිල්ලෙන් සිටිනකොට තමුන්ගේ සිත චලනය වී ඇද්දයි නිශ්චල වැද්දයි කියා තමුන්ටම පරීක්ෂා කරගන්න. දැන් ඔබ ඇවිල්ලා තියෙන මේ පරීක්ෂණ කරන තැනට, ඒ කියන්නේ ඒ තත්ත්වයට ඇවිල්ලා දැන් අපිට, දැන් අපි සිතට බලපෑම් කරනවද නැද්ද? මොකද කියන්නේ? දැන් අපි සිතට කියනවද නරක සිතුවිලි උප්පදින්න එපා, හොඳ සිතුවිලි විතරයි ඔබ උප්පදින්න ඕන. එහෙම කියනවාද? එපා සිතට කිසිම බලපෑමක් ඇති කරන්න, කැමති සිතුවිල්ලකට එන්න එළියට ඉඩ දෙන්න. ඒ එළියට ඉඩ දෙන එක හොඳයි. එතකොට අපිට ඇතුලේ හැංගිලා ඉන්න අය කවුද කියලා හොඳට බලා ගන්න පුළුවන්. අපි ඒව එළියට එන්න එපා කියලා හිර කළොත් කවදාකවත් අපේ කාමාශාවෙන් අපිට ගැලවෙන්න බෑ. ගැලවෙන්න බෑ. හිර කරන්න ආසාව වැඩි වෙනවා මිසක් ආසාව නැති වෙන්නේ නැහැ. කවදාකවත් අපේ කෝපයෙන් වෛරයෙන් අපිට ගැලවෙන්න බෑ. ඒවට එන්න එළියට ඉඩ දෙන්න. ඉඩ දීලා එළියට එනකොට ආපු බව දැනගන්න. එච්චර. හිත
හිතට නිදහසේ ඉන්න දෙන්න. මෙතෙක් කලක් ඔහෙලා ඔහෙලාගේ හිතට නිදහසේ ඉන්න දුන්නේ ඉන්න දුන්නේ නැහැ. හිත පාලනය කරන්න ගියා. හිතට වැටකඩුළු බඳින්න ගියා. හිත එක එක ආගම් වලට, ජාති වලට, කුල වලට, ගෝත්‍ර වලට අපි හිර කළා. හිර කළා හිතට කිව්වා උඹ හිතන්න ඕන මේ රාමුව ඇතුලේ. උඹ මෙතනින් එහාට හිතන්න බෑ. උඹ පිරිමියෙක්. උඹ හිතන්න ඕන පිරිමි විදියට. ඒකත් මොකද්ද? රාමුවක්. උඹ ගැහණියෙක්. පොඩි කාලේ දෙමව්පියෝ කියනෝනේ කියන්නේ නැද්ද? ඈ? උඹ ගෑනු ළමේ. ගෑනුලම ඕම කරන්නේ නැහැ. ඒගොල්ලෝ වාඩි වෙන්න ඕන මෙහෙම. ඔය පිරිමි ළමේ. ඒගොල්ලෝ වාඩි වෙන්නේ මෙහෙම. උගන්නන්නේ නැද්ද? එතකොට මොලේ තියෙන එකෙක් කල්පනා කරනවා ඉතින් අර ඒ විදිහට මම වාඩුණා මොකද්ද වෙන්නේ කියලා. එහෙම එහෙම කිව්වහම කියන වහපන් කට කියන එක කරපන් කියලා. ඉතින් එකක් ඒ කාලේ කරන්න බෑනේ ඉතින් සද්ද නැතුව කටවාගෙන වාඩි වෙලා ඉන්නවා. හැබැයි අර සිතුවිල්ල ඇතුලේ ඒ කියන්නේ ඒගොල්ලොන ධර්මය තේරෙනවා. ඒගොල්ලෝ අර සීමාවට අහු වෙන්නේ නැහැ. ඒගොල්ලෝ කල්පනා කරනවා ඉතින් මෙයා මෙහෙම වාඩි වුණා වෙන මෙයා මෙහෙම වාඩි වුණත් එකයි මම මෙහෙම වාඩි වුණත් එකයි මේ දෙක මේ අම්මනේ මේක බෙදන්නේ. මේක මේ නෑදෑයෝ ආත්තම්මලා මුත්තලා සීයලා ඕගොල්ලෝනේ බෙදලා උගන්ලා තියෙන්නේ. අපි කුඩා කල සිටම අපේ සිත එක එක රාමුවලට සීමාවලට කොටු කරලා බැඳලා තියෙන තියෙනවා. දැන් මම කියන්නේ කෙනෙකුට සත්‍ය අවබෝධ කරන්න ඕන නම් නිවන් අවබෝධ කරන්න ඕන නම් ඒ කොටු ඒ සීමා ඔක්කොම අයින් කරන්න. ඊට පස්සේ අපි ජාතියට බැඳිනවා. කුඩා කල ඉඳලම ජාතිය තියෙන වරදක් නෑ හොඳයි. හැබැයි ඉතින් ඒවට බැඳෙන්න එපා. එතකොට අපි කියනවා අපේ ජාතිය කට්ටියට විතරක් සලකන්න ඕන අනිත් ජාතිය කට්ටියට සලකන්න. එතකොට මට නම් මෙහෙම හිතෙනවා. හොඳයි දැන් මේ ආත්මනේ මම මේ ජාතිය හොඳයි ඒ නොසලකන්නේ කියන ජාතිය වුණොත් මම ලබන ආත්මේ. එතකොට මේ මුන් ඔක්කොම එකතු වෙලා කාටද නොසලකන්නේ කියන්නේ? ඈ මටමනේ. මේ කියේවා තේරෙන්නේ නැද්ද? ඈ හරස් අතර ප්‍රශ්න කළාම ඒ ප්‍රශ්න වලට ඒගොල්ලෝ එක්කෙනෙකුටවත් දෙන්න උත්තර නිරුත්තර වෙනවා, හිර වෙනවා. එහෙම එපා. ඒව ඔක්කොම අපි දාගත්තු සීමා. මනුෂ්‍යත්වයේ නාමෙන් සියලු මනුෂ්‍ය වර්ගයාටත් සියලු සත්වයන්ටත් මෛත්‍රිය කරන්න එච්චරයි මම දන්න ජාතිය. මට ඊට වඩා ජාතියක් ගැන තේරෙන්නේ නැහැ. මනුෂ්‍යත්වයේ නාමයෙන් සියලු මනුෂ්‍ය කුලයේ අයටත් අනිත් කුලවල බල්ලෝ එළුවෝ කුකුල්ලෝ ආරාත්මීයෝ සියලු දෙනාටම මෙත්සිත පතුරවන්න. එයයි මට කුලයක් ගැන තිය අදහස. ඉන් එහා එකක් මම පිළිගන්නේ නැහැ. මෙන්න මේ විදිහට මනස නිදහස් කරනවා. මේම මනස නිදහස් කළාම දැන් ඕගොල්ලන්ගේ හිත හරි ශ්‍රේෂ්ඨයි, පූජනීයයි. ඒ පූජනීය වස්තුව බෝතලයකට දාලා හිර කළා තියලා තිබ්බේ. මෙතෙක් කල් එහෙමනේ කරලා තිබ්බේ. දැන් ඕගොල්ලෝ කරන්න ඕනේ මේ බෝතලේ මූඩිය අරිනවා. මූඩිය ඇරලත් මෙයාට නිදහසක් ලැබෙන්නේ නැහැ වගේ පේනවනම් බෝතලේ මොකද කරන්නේ? බෝතලේ කඩන්න ඕනේ. බෝතලේ යනු ඔබ දාගෙන ඉන්න රාම සීමාව. එක එක සීමා දාගෙන ඉන්න. මේක මෙහෙම වෙන්න ඕනේ, මෙයා මෙහෙම ඉන්න ඕනේ, මම මෙහෙම ඉන්න ඕනේ, මම මෙහෙම ඉන්න ඕනේ, මෙහෙම ඉන්න ඕනේ. මේ ඔක්කොම එක එක දාගත්තු. මම මේව කණ්ඩ ඕනේ, මම මේ විදිහට පේන්න ඕනේ. මං ඇඳුම් ඇඳාම මේ විදිහට ලස්සනට ඉන්න ඕන. ඒක ඇඳුම් ඇඳලා කණ්ණාඩි ළඟට ගිහලා මෙහෙම කොන්නෝ, අරේ මොකන්නෝ, තියෙන ඔක්කොම කොන්නෝ, ඒත් පේන්නේ පේන විදියට. මං කියනවා තේරෙනවද? ඒ කිසිම රාමුවකට සුනවන්න. මනස නිදහසේ තියාගන්න. කිසිම දෙයක් දාගන්න එපා. හැබැයි සමාජය තුළ ලෝකය තුළ ජීවත් වෙන විට අවශ්‍ය දේ පමණක් නිවැරදි සිහියෙන් කරන්න. ඒ දේවල් අල්ලගෙන හිර කරගෙන ඒවට බැඳිලා ආශාවෙන් ප්‍රාර්ථනා කරගෙන වේගයෙන් ඒවා පස්සේ හති දාගෙන ඉෂ්ට වෙන්න ඕනේ කියලා දුවන්න යන්න එපා. දැනෙන්නේ විඩාවක්. තේරෙනවද නැද්ද මේ කියපු දේශනාව? දැන් හොඳට තේරුණා, හොඳට වැටහුණා. මේ ටික හොඳට හිතට අරගෙන ජීවිතේ වෙනස් කරගන්න. රාමු වලින් නිදහස් වෙන්න. නිදහසේ hina වෙන්න ඕනොත් නිදහසේ hina වෙන්න. අඬන්න හිතුනොත් හයියෙන් අඬන්න. සමාරු අඬන්නත් බයයි. සමාරු hina වෙන්නත් බයයි. එහෙම ඒවා තියාගන්න එපා. නිදහසේ ඉන්න. නිදහසේ හිතන්න. නිදහසේ වැඩ කරන්න. යමක් මෙහෙම කරන්නේ කිව්වහම ඔබට ඊට වඩා වෙනස් විදියක් තේරෙනවා නම් ඒ වෙනස් විදිය බය නැතුව කියන්න. මෙහෙම වෙන්නේ කොහොමද? මෙහෙමත් වෙන්න පුළුවන් නේද කියලා. හැමතිස්සෙම අපි යමක පෙනෙන දෙයට වඩා වෙනත් ක්‍රමයක්ම ගවේෂණය කරන්න. දැන් මෙතන මල්වට්ටියක් තියෙනවා. දැන් මේ මල්වට්ටිය හැමදාම මෙතෙන්ට එනවා.
දැන් මෙතන ඉන්න අය කියන්න ඕනේ මේ මල් වට්ටිය හැමදාම එනවා. බැරිද අපිට මේක වෙන විදියකට කරන්න? මම මේ කියන එක තේරෙනවද? වෙන අලුත් විදියක් හිතන්න. මිනිස්සු අලුත් විදි හිතන්න බයයි. ඇයි? ඒ සම්ප්‍රදායට හිර වෙලා කොටු වෙලා ජීවත් වෙනවා. ඒ සම්ප්‍රදායික කොටුව තුල ඉන්න කාටවත් මේ කියන උතුම් සත්‍ය අවබෝධ වෙන්නේ මේ කියන සත්‍ය අවබෝධ වෙන්නේ මේ කියන සත්‍ය අවබෝධ කරගන්න නම් සම්ප්‍රදායවල් සිරිත්විරි චාරිත්‍ර වාරිත්‍ර මේවට හිර වෙලා ඉන්න එපා. ලෝකයේ සිරිත්විරි සම්ප්‍රදායන් උල්ලංඝනය කරපු වැඩියෙන්ම උල්ලංඝනය කරපු කෙනා කවුද යසද? ගෞතම බුදුහාමුදුරුව තරම් සිරිත්විරි සම්ප්‍රදායන් උල්ලංඝනය කරපු කෙනෙක් තවත් ඉතිහාසයේ නැහැ. භයානක උල්ලංඝනය කරපු සිරිතස. මොකද භයානක උල්ලංඝනය කරපු එක තමයි සුද්ධෝදන රජුගේ රාජවංශයට අපහාස වන ලෙස සිඟාගෑව. මොකද කියලා කිව්වේ? ශාක්‍ය වංශයේ ඔකාවස් රජුගෙන් ආරම්භ වුණාම අද අද දක්වාම මේ ශාක්‍ය රාජ පරම්පරාව කිසි කෙනෙක් ළඟට ගිහිල්ලා කිසි කෙනෙක් ළඟින් සිංගමන් යදලා නැහැ. ඒක අපිට ඒක තේරෙන්නේ නැහැ කොච්චර භයානකද කියලා. ඒක තේරෙන්න ඕන එතන සුද්ධෝදන රජුගේ මූණ බලන් හිටියා නම්. ඒ කියන්නේ රජුට එතන පෙළ හිටියන මේ දැන් මේ බුදුහාරාට මේක කියනකොට ඒ කියන්නේ ඒගොල්ලෝ මහා කුල ගර්වයෙන් දැන් අපි අහලා තියෙනවා අජාසත් රජුගේ ශාක්‍ය වංශය විනාශ කළේ ඇයි? අජාසත් රජුගේ ශාක්‍ය ගෙදරකට ගිහිල්ලා වාඩි වෙලා හිටියා ටිකක් වෙලා. කතා බහ කරලා එයා එළියට බැස්සහම පුටු එළියෙන් තියලා හොදනවා. පිට කුලයක කෙනෙක් ගෙදර පුටුවක වාඩි වෙනවා. එයාත් රජ කෙනෙක් වෙන්න පුළුවන්. නමුත් ඒගොල්ලන්ගේ කුලේ ශාක්‍යෝ නෙවෙයි. පුටුව හේදුවා. ඉතින් රජුරෝ ටිකක් දුර ගිහින් මේ පිටිපස බලනකොට රජුරන්ට පේනවා මේ. එයා වාඩිලි පුටුව හොදනවා. එතකොට ඇති වෙන්නේ ගෞරවයක්ද තරහක්ද? ඒක නිසා විනාශ කළේ. එච්චරට මාන්නාධිකයි. එච්චරට මාන්නාධිකයි. අහලා තියෙනවා ගෞතම බුදුහාමුදුරුවෝ බුද්ධත්වයට පත් වෙලා ගමට ගිය අවුරුදු කීයකින් පස්සේද? අවුරුදු 7කින් 8කින් පස්සේ ගියයි. ඒ මාන්නාධික ශාක්‍යෝ උන්වහන්සේගේ බුද්ධත්වය පිළිගන්නේ පිළිගත්තේ නැහැ. ගියත් පිළිගත්තේ නැහැ. ඉතින් ළමයින්ට කිව්වා ඔයලා ගිහලා වදින්න ඔයලා යට වඩා බාලයිනේ. අපි වදින්නේ නැහැ. ඇයි? අපි යට වඩා වැඩමල්නේ. අපි යාගේ මාමා, යාගේ ලොකු බාප්පා, යාගේ මුත්තා. ඒගොල්ලෝ මොකද සිද්ධාර්ථට වදින්නේ? සිද්ධාර්ථ අපිට වඩා බාලයි. අපි බාලයට වදින්නේ නැහැ. පේනවද මේ තියෙන්නේ? එදා ශාක්‍යයන්ගේ මාන්නේ. ඒගොල්ලෝ ලොකු මාන්නකින් ඉන්න කොටසක්. ඒගොල්ලෝ මේ මාන්නේ තියාගෙන තියෙන්නේ ඒගොල්ලන්ගේ සිරිත්විරි චරිත වාරිත්‍ර ආරක්ෂා කරගන්න. එහෙම ශාක්‍ය කුලේ රජුරුවන්ගේ පුතා ශාක්‍ය වංශයටම නිඳා වෙන විදියට හැසිරුණා. ඒ නිඳාව තමයි පිණුසිඟා වැඩම ඕලා. වැඩගාර උද්දෝත රජුගේ පිටිපස්සෙන් දුවල දුවල ගිල්ලකෝ මේක මහා මහා නින්දාවක්. මුළු වංශයටම කරන ගෞරවයක්. අපේ වංශේ කවුරුවත් මේ විදියට එකිනෙකාගෙන් සිඟා කමෙන් ඇවිදලා නැහැ. ඔබ වහන්සේට ඕන තරම් මම දාන දෙන්නම්. මේ විදියට සිඟානම් කන්න ලෑස්ති වෙන්න බැයි ගුව මේ පැත්තට ඇවිල්ලා මෙහෙ ඉඳගෙන. එතකොට ඒක ඔබේ වංශය. මේක මගේ වංශය. මොකද ඔබේ වංශය? මගේ වංශය බුද්ධ වංශය කියුවා. බුද්ධ වංශේ බුදුරුන්ගේ චාරිත්‍රයක් තියෙනවා. බුද්ධ ශ්‍රාවක සීළු දෙනාගම ඒගොල්ලෝ සිඟා කනවා කියුවා. ඒගොල්ලෝ සිංහා කනවා කිව්වා. ඒගොල්ලෝ සිංහා කමින් ජීවත් වෙනවා. ඒකයි ඒගොල්ලෝගේ චාරිත්‍ර. ඔබ ඔබේ වංශය බලා ගන්න. මම මගේ වංශය බලා ගන්න. වංශේ චාරිත්‍ර කැඩුවා. හැබැයි ඒ කැඩුවේ මේ වංශය කෙරේ තරහකින් නෙමෙයි. ඊට වඩා හොඳ චාරිත්‍ර අඳුන්වා දීමේ අදහසයි. පැහැදිලිද කියන එක? ඒ නිසා කිසිම වෙලාවක ඕන් නැති දේවල් වලට හිර වෙලා ඉන්න එපා. බුදුහාමුදුරුවෝ වගේ වෙන්න. දැන් අපි අහලා තියෙනවා අර ඒක බමුණු ගෙදරකට ගිහලා ඔළුව හොල්ලපු කතාව. ශාක්‍යවංශ රජවරු ඔළුවෙන් උත්තර දෙන්නේ නැහැ. නමුත් ගුතහාරු ඔළුවෙන් උත්තර දීලා තියෙනවා. ඒකත් ශාක්‍යවංශ නීති කඩුවා. හුඟක් තැන් තියෙනවා ශාක්‍ය නීති කඩපු. මං කියන්නේ නිදහසේ ඉන්න කියලා. නිදහසේ ඉන්න. නිදහසේ හිතන්න. මේක මෙහෙම දැන් අපි කියනෝනේ මේක මෙහෙම වෙන්න ඕන කියලා. දැන් ඕගොල්ලෝ කියනවා මේ මල්වට්ටිය මෙතන තියෙන්න ඕන කියලා. ඒතර ඕගොල්ලෝ ඒකෙන් තෘප්තිමත් වෙන්න එපා. ඕගොල්ලෝ කල්පනා කරන්නේ කොහොමද? මේක මෙතනමද තියෙන්න ඕන? මේක මීට වඩා ලස්සනට වෙන තැනක තියන්න බැරිද? ඇයි මං අහන්නේ හිතන්නේ නැත්තේ? ඒතර හිතනවා අපෝ වෙන තැනක තියන්න යන්න එපා. බැනුන් අහයි මොකට බණීවි බැනපුද? ඒ කියන්නේ දැන් මම බණින නිසා තියන්නේ නැහැ කියලා කියන්නේ ඇයි ඒ? ඒ මාන්නේ. මේ කියනේ හොඳට තේරුම් ගන්න. ඒක තමයි මාන්නේ.
ඌ මෙයාගෙන් බැනුම් අහන්න එපා. මෙයා ඉස්සරහා අපි සියල්ල දන්න හොඳට නිවන් දැකපු නිවන් අවබෝධ වෙච්ච කෙනෙක් වගේ ඉන්න ඕන. ඒක තමයි ඔහෙලගේ නිවන් අවබෝධ නොකිරීම. නොකිරීම. හිර වෙන්න එපා බැනපු දෙ. හැමතිස්සෙම නිර්මාණාත්මක වෙන්න. සෞන්දර්යාත්මක වෙන්න. අලුතෙන් හිතන්න පටන් ගන්න. අලුතෙන් හිතනකොට තමුන්ගේ හිත සියල්ලෙන් නිදහස් වෙනවා. කාමාශාවෙන් නිදහස් වෙනවා. වෛරයෙන් කෝපයෙන් ඊර්ෂ්‍යාවෙන් නිදහස් වෙනවා. තමුන්ගේ ඇතුළාන්තයේ පිළිබඳව සොයන් ගවේෂණයක් කරන්න. ඒ සොයන් ගවේෂණයක් කරනකොට හිතට ලොකු සහනයක් දැනෙනවා. මනසට ලොකු විවේකයකටපත් වෙනවා. ඒ විවේකයකටපත් වේගෙන පත් වේගෙන යනකොට හිත බොහෝම නිදහස් නිවහල් තත්වයකටපත් වෙනවා. එච්චරයි. අන්න එතකොට උට නිවන් මඟ විවර වෙලා. මාර්ගය විවෘත වෙලා. ඒ විවෘත වුණාම මාර්ගය නිවන් මඟ විවෘත වුණාම ඕගොල්ලෝ කරන්න ඕන නිවන් මඟ ගමන් කරන එක පමණයි. දැන් මේ මා පැහැදිලි කරන මේ නිවන් මඟ හරිම ප්‍රායෝගිකයි. හරිම ප්‍රායෝගිකයි. මේකේ කරන්න බැරි මොකක්වත් මේකේ නැහැ. මේක මේ වනාන්තර ගත වෙලා දිවාරෑ නිදිමරාගෙන මදුරුව තලාගෙන කරන්න දෙයක්වත් මේකේ නැහැ. මේක තියෙන්නේ පවතින සමාජයේ සියලු අභියෝගවලට සන්තෝෂයෙන් මුහුණ දීමක් විතරමයි. ජීවිතයට සතුටින් මුහුණ දීමක් විතරමයි. ජීවිතයට සතුටින් මුහුණ දෙන අතරම ජීවිතය පිළිබඳව ගැඹුරට දැක්මක් ඇති කර ගැනීම. ඒ දැක්ම ඔස්සේ ජීවිතයේ නව මාවතකට යොමු කිරීම. ඒ නව මාවතට යොමු කරන්න නම් සාම්ප්‍රදායික කොටු අපි හදාගෙන ඉන්න අපි කුඩා කාලේ ඉඳලා පෝෂණය කරපු සියලු කොටු වලින් නිදහස් වෙන්න. නිදහස් වෙන්න. නිදහස් වෙලා ඉන්න දැන් අපි දැන් මෙතන ඉන්න අය වැඩි හිටිය අය හිතනවා අපි දැන් වැඩි හිටින අපි අවුරුදු 70ක් පැනලා මේගොල්ලෝ අපිට ගරු කරන්න ඕන. මොකද්ද ප්‍රශ්නේ? අන්න එතනම කොටුවක් හදාගෙන. මම මෙහා කියන්නේ හදන ඒවා. ඊට පස්සේ අපි හාමුදුරුවෝ හිතනවා දැන් අපි උපසම්පදා. අපි උපසම්පදා වෙලා ඉන්නේ. මේගොල්ලෝ අපිට වඳින්න ඕන. පිස්සු. පිස්සු. මොකටේ වඳින්න ඕනේ ගෞරව කරන්න ඕනේ තබත් දෙන්න ඕනේ කියලා බලාපොරොත්තු උනේ. මේ කියේව තේරෙනවද? කොටු හදා ගන්න එපා. කොටු හදා ගන්න එපා. ඒ කොටු හැදුවොත් ඒ හදන රාමු දැන් අපි කරන්නේ අපේ ජීවිතේ අපිට වරද්දගත් තැන තමයි අපි එක කොටුවක් අයින් කරනවා. දැන් වුණ දැන් අද දේශනාව ඇහුවනේ ආලදෙන ඕ මේ කියපුවා හරි. මේ කිසි දෙයක් නැතුව නිදහසේ ඉන්න ඕනේ හිත තියාගෙන මේවට හහු වෙන්න ගියාම හරි බරයි. හරි අසහනයක් තියෙන ජීවිතය තුළ. කවදාකවත් රකින්න බැරි දේවල් රකින්න දඟලීම තුළ අසහනයක් පවතින්නේ. ඒ සාම්ප්‍රදායික රාමු ගලවලා අයින් කළා දාන තමුන් වයසට පත් වෙච්ච කෙනෙක් තමුන් ප්‍රවි දැන් අපි පහුගිය දශකත් සාකච්ඡා කරන්නේ දැන් මෙහි එන අය දැන් අවුරුදු 7ක් 8ක් 10ක් 30ක් අප මෙච්චර කල් ඇවිල්ලා තියෙනවා. මම කියන්නේ මම ඒවලට සම්මානයක් දෙනවා. ගොඩක් කල් ආවට ගෙවල යකා. අහු වෙන්න එපා ඒවට. ගෙවල යකුන් වෙන්න එපා. මතක තියාගන්න. ගෙවලයක්ුන් වෙන්න එපා. ගෙවලයක්ුන් කියන්නේ කාටද? ඈ? දව පෙරේත පිදෙන්නේ දෙනකොට කියනෝනේ ගන්ධන් දීපංච තුපංච පානියං භෝජනම් පිච පතිගන්න අතු සන්තුට්ටා ගෙවල ප්‍රේතා ඉදාදොල. ඒ වගේ මම ඔයාලට කතා කරලා දෙනවා. මොකට දෙන්නේ? ඇයි ගෙවලයක්ුන්ට කතා කරනනේ වරෙල්ල දොල ගන්න වරෙල්ල කියන්නේ. එතකොට දොල ගන්න වරෙල්ල කියනකොට එන්නේ කවුද? ගෙවලයක් ගෙවලයක්ුන් නොවන්න. මෙහෙත් ගෙවලයක් එක් නොවන්න ගෙදරත් ගෙවලයක් එක් නොවන්න. මේ කියන එක තේරෙනවද? දැන් මෙහෙම හිතන්න. එක් කරන්න මෙහෙම මෙහෙම හිතන්න. දැන් කවුරු හරි ඇවිල්ලා මට කියනවා මේ ගේ විකුණලා යන්න කියලා. වෙන ගේකට යන්න කැමති ආතුස්ස. තමන්ගේ ගේ මගේ නෙමෙයි. කැමති නැහැ. ඒ කියන්නේ මොකෙක් වෙලාද? ගෙවලයක් එක් වෙලා. මේ කිරේ වදරාගෙන ඉන්නේ. දැන් ඕගොල්ලෝ යන්න කැමති වෙන්නේ නැහනේ. ඊට පස්සේ ආගේ හා හිටපන් ඔහම තව ටික කලක් හිටපන් ඔහම ටික කලක් කියලා ජීවිතෙන් සමුගන්න සිද්ධ වෙනවා. ජීවිතෙන් අයින් වෙනවා. සිත ඇතුලේ ගේ තියෙනවා. සිත ඇතුලේ ගේ තියාගෙන ජීවිතෙන් සමුගන්න. දැන් ඇත්තටම මොකෙක් වුණාද? අන්න ඒකට තමයි ගෙවලයක් ආ කියන්නේ. පැහැදිලිද කියන එක? දැන් ආයත උස්සන්න බලන්න. ගේ විකුණලා යන්න උනොත් විකුණලා වෙන ගයක් ගන්න. එහෙම හිතන්න පුළුවන් ආයත උස්ස. මහානි මිනිස්සු මේ කොච්චර රාම වලට හිර වෙලාද කියලා. ගේ විකුණලා යන්න කියන එක නෙමෙයි කියන්නේ. ඒ මානසිකත්වය තුල ඉන්න.
ඒ මානසිකත්වයේ තුල ඉන්න. එතකොට ඔබේ නිවස කෙරෙහි ඔබට බැඳීමක් අන්න එක හදා ගන්න ඕන. ඔබේ නිවසට ඔබට බැඳීමක් ඇති තාක්කල් ඔබට පරම සත්‍ය අවබෝධ නොවන්නේමයි. මුදොර මතක තියාගන්න. ඔබේ නිවස කෙරෙහි ඔබට බැඳීමක් ඇති තාක්කල් ඔබට පරම සත්‍ය අවබෝධ නොවන්නේය. ඔබේ කාමරයේ තියෙන දේවල් කෙරෙහි ඔබට බැඳීමක් තියෙන තාක්කල් ඔබට සත්‍ය අවබෝධ නොවන්නේය. ඔබේ කාමරය ඔබේම කාමරයේ විය යුතුයි කියා සිතන තාක්කල්ම ඔබට සත්‍ය අවබෝධ නොවන්නේය. භූමිය අත්තරු ක්ෂණයෙහි පරම සත්‍ය අවබෝධ වන්නේය. මොකද ඒ කිව්වේ? භූමිය අත්තරු ක්ෂණයෙහි පරම සත්‍ය අවබෝධ වන්නේය. භූමියට ඇති ආශාව අත්හරින්නේද යමෙක් ඔහුට සත්‍ය අවබෝධ වන්නේය. මනුස්සයෙකුට ජීවිත ආශාව අත්හරිනවාට වඩා භූමියට ඇති ආශාව අත්හැරීමට අමාරුයි. දැකලා නැද්ද? මිනිස්සු දැන් ඔය ඉඩකඩම් වලට රණ්ඩු වෙනෝනේ. ඉඩකඩම් වලට රණ්ඩු වෙලා මායිම් බෙදා ගන්න ඕමේ රණ්ඩු වෙනෝනේ. එතකොට ඒ ඉන වැඩි හිටියෝ කියන කතන්දර වලට සමන් දෙන්න. මොනවද කියන්නේ? මොකද කියන්නේ? නෑ නෑ හොඳ හොඳ ඔයිට වඩා එකක් කියන. එතන ඈ නෑ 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 ඔය දෙන්න එපා, ඔය ඔවා දෙන්න එපා, ඔය වැට ගහන්නවම දෙන්න එපා. මොකද අපි වල දාන්නත් තියෙන්නේ ඔතන තමයි. එතකොට දැන් ඒ වචනේ මතක හොඳට දාගන්න. එතකොට මොකද එයා කිව්වේ? එයා වල දාන්නත් ඕනේ එතනලු. ඒ කියන්නේ එයා අස්තිරයි කියලා පිළිගන්නවා. හැබැයි එයා අස්තිර වුණාට ඉඩම ස්ථිරයි. තේරෙනවද මේ චින්තනය? මේ ඉඩකඩම් මේ මහපොළොව ස්ථාවරයි ස්ථිරයි කියලා මිනිස්සු විශ්වාස කරන් ඉන්නවා. හැබැයි මිනිස්සු කියනවා තමුන් අස්ථිරයි, තමුන් මැරෙනවා, තමුන් මැරුණහමත් දාන්න ඕන මෙතන. ඒ කියන්නේ එතන දාන්න ඕන කියලා මේ තීරණයකුත් අරගෙන ඉවරයි වෙනකොට. මෝඩයි මෝඩයි අත්තරලා දාන්න. දාන දෙනක දාගන්න හරි මැරුණහින් පස්සේ. මං කියදේව තේරෙනවද? මැරෙන්න කලින් කොහොමද බල දාන තැන තීරණය කරගන්න? එනම් පිස්සුවක් නේ ඒව ඔක්කොම අත්තරලා දාන්න. එක එක ඒවා දාගන්න එපා ඇතුළට. නිදහසේ සිටින්න. යමක් අහිමි වුණොත් ඒ අහිමි වෙන දේවල් ගැන සන්තෝෂ වෙන්න. අහිමි වෙන දේවල් ගැන දුක් වෙන්න එපා මොහොතකටවත්. සතුටෙන් සිටින්න. සන්තෝෂයෙන් ඒවා දකින්න. දැකලා ජීවිතයට අලුතින් මූණ දෙන්න ලෑස්ති වෙන්න. අර කොටු හිත ඇතුළේ එක එක දාගත්ත කොටු ඔක්කොම ගලවලා අයින් කරන්න. ඔගොල්ලෝ මම මේ කියන දේශනාව හොඳට අහන්න. හොඳට මතක තියාගන්න. තමුන්ගේ ගෙදර විකුණලා යන්න ඕන නොත් සතුටෙන් විකුණලා යන්න. ගේ දැන් යනකොට ගේ කඩා වැටලා තිබුණොත් මොකද කරන්නේ? හප්පේ කඩාගෙන වැටිලා ය කියලා හඩා වැටෙන්න එපා. කඩාගෙන වැටිලා. එතකොට ඇතුලෙන් එනවා සිතුවිල්ල. ඔබම කොටද හිතුවේ කඩාගෙන නොවැටි තියෙන්න ඕනේ කියලා. එතකොට එන සිතට කියන උඹ හරි බං. උඹ හරි. මේ කාටද උඹ හරි කියලා කිව්වේ? ඒ කවුද? තමන්ගේ සිතේ කවුද? ඒ තමයි ධර්මය. ඒ තමයි ඔබ නැගිටව ගත්ත ධර්මය. ඒ කියන්නේ අර සිද්ධිය වෙනකොටම ඊට ප්‍රතිවිරුද්ධ සිද්ධිය ඇතුලේ සිතුවිල්ල පහළ වෙනවා. ඔබට යම් සිද්ධියක් දුටු ක්ෂණෙහි එහි ප්‍රතිවිරුද්ධ ස්වභාවය සිතේ පහළ වෙනවා නම් ඔබ ධර්මදරයෙකි. විනයදරයෙකි. එච්චරයි. ඊට වඩා විනයදරකමක් මට තේරෙන්නේ නැහැ. සිද්ධියක් ඊළඟට ඔන්න ගෙදර යනකොට ගෙදර නෙළුම් මල් පිපිලා මුළු ඉඩමෙම. දැන් මොකද කරන්නේ? ඈ සතුටු වෙන්නේ නැහැ. නෙළුම් මල් පිපිලා අපෝව ගණන් ගන්න අරක ඊළඟ දවසේ වෙන කිඩාරම් මල් පිපුණොත් ඒ පාර දුක් වෙන්න වෙනවා. නෙළුම් මල් පිපුණා කියලා සතුටු වෙන්නේ නැහැ. මොකද ඊළඟ දවසේ කිඩාරම් මල් පිපිලා තිබ්බොත් දුක් වෙන සිද්ධ වෙනවා. ගණන් ගන්න පොයි ඒවල් වලට වටින ඇතුලෙන් එන්නේ ඔක්කොම. ඒ වගේ මේ කියපුව මතක තියාගෙන නෙමෙයි කියපුව පුරුදු කිරීමෙන් එන්නේ. ආර්ය මාර්ගයේ පුරුදු කළාම තියෙන විශේෂය තමයි තමනුත් නොදැනුවත්ව තමන්ගේ ඇතුලෙන් ධර්මයේ ඉන්න පටන් ගන්නවා. එහෙම එකක් වෙලා තියෙනවද නැද්ද? ඒ කියන්නේ ආර්ය මාර්ගයේ හිතට වැටිලා බොහෝ වෙලාවලදී ධර්මයත් එක්කම ජීවත් වෙනවා. අන්න කියන්නේ ආර්ය මාර්ගයේ වැටිලා මේක ඉගෙන ගන්න ඕන නැහැ. මෙහි අවශ්‍ය කරන්නේ භාවිතා කිරීමක් පමණයි. භාවිතයක් පමණයි. භාවිතයටපත් වෙනකොට මනස නිදහස් වෙනකොට රාමු කොටු මනසින් ගැලවෙනකොට ඔබට නිවන් මඟ පේන්න පටන් ගන්නවා. සිත නිදහස් වෙනවා. විදර්ශනා ඥානය පහළ වෙනවා. විදර්ශනා ඥානයටත් වඩා ශ්‍රේෂ්ඨ වෙච්ච විදර්ශනා උපේක්ෂාව එක්ක ජීවත් වෙන්න නම් මේ කියන ආර්ය මාර්ගයට සිත පුරුදු කරගන්න ඕනමයි.